විශේෂයෙන් ජයග්‍රහක සෙනගක් ඔබ කී දෙනෙක් විශ්වාස කරනවා. හලෙලූයා. අපි මීට වඩා වේගවත් තත්පල සන්නාදයක් දෙමු. අපි ගායනා කරන්න යනවා. අතිශයෙන් ජය, අතිශයෙන් ජය, අතිශයෙන් ජය ගන්නෙමි. හලෙලූයා. ඔබ කී දෙනෙක් විශ්වාස කරනවාද ඔබ අතිශයෙන් ජයග්‍රහකෙක් කියලා. හලෙලූයා. මම දැක් කැමති ඔබගේ අත්දකින්ට. හලෙලූයා. අපි ගායනා කරමු ප්‍රීතිය. Hallelujah, prashansa veva. Hallelujah, hallelujah, hallelujah. Unhasge vachane prakash kar thibenawa. Avasan davas waladi unhasge aathme unhasge sama maasha pitama wagurana bawata. Api gayana karan jana wagura wagula mane oba bale ada dine apatule. Hallelujah. Api preethiyen e geethika wen unhasge wasumu. Hallelujah. Bubble, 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 b
ඒ නිර්මල ලේවලින් මේ උදෑසන පවිත්‍ර කමලවම
අපි කියමු ස්වාමිනී අපට අනුකම්පා කරන්න ස්වාමිනී අපේ අතින් උනා වූ සෑම වරදක් ගැන මේ මොහොතේ මා පෞද්ගලිකව ස්වාමිනී සභාවක් හැටියට අපි සෑම කෙනෙක් ඔබ වහන්සේ ඉදිරියේ පසුතැවිලි වෙනවා කියලා කියන්නේ ඔබගේ හදවත සෝදිසි කරගන්න මගේ සෙනෙවන්ත සහෝදරයා ඔබගේ හදපත්ලෙන්න ඔබ විමසලා බලන්න උන්වහන්සේගේ අභිමුඛත්වයට එන්න ඔබට පුළුවන්ද කියලා නමුත් උන්වහන්සේගේ වචනේ පරිදි යේසුස් වහන්සේගේ ලේ කරුණු කොටගෙන අපිට පුළුවන් උන්වහන්සේගේ අභිමුඛත්වයට එන්න ඒ නිර්මලලේ අපගේ පව් සෝදනු ලබනවා අපව නිදහස් කරනු ලබනවා අපව සුව කරනු ලබනවා අපව මුදනු ලබනවා හල්ලෙලූයා ඒ නිර්මලලේ වලින් පවිත්‍ර වෙන්න හල්ලෙලූයා අපි සෑම කෙනෙක් නැගී සිටින්න නැවතත් උන්වහන්සේට ගායනා කරන්න යෙසුමේ ඔබවත්ින් ගැඹුරු ඒ ලේ දහරා මහද සෝදයි Amen.
නැවතත් දෑතියලට මොන් සුවමින් කියන්න අමිලලයයි මට ජය කර දෙන අමිලලයයි දෙවලි මට ජය කර දෙන සමියයි හලෙලුයා අප සෑම කෙනෙක්ම දෑතියලට සුවමින් නතර නතර වුණා ජන ප්‍රශංසා කරමු මේ උදැසන ඕ හලෙලුයා මහිමේ වේවා ස්වාමිනේ ඔබගේ නිර්වල ලේවල තිබෙනා වේ බලය ආලේපේ නිසා අපි වාසුද සුදි කරනවා ඔබගේ තේජස ස්වාමිනේ ඔබගේ බලය ඔබගේ අභිමුඛත් වේ අප මැදින් නිදහස් කරන්ත ඔබගේ ලේවලින් ස්වාමිනේ ඔබගේ ලේවලින් හලෙලුයා මහිමේ වේවා ප්‍රශංසා වේවා හලෙලුයා ඔබේ දාඨින දෝ ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරන්ත සෑම කෙනෙක් දතර නොකර උනාසේට ප්‍රශංසා කරන්ත අන්‍ය භාෂාවෙන් උනාසේට නමස්කාර කරන්ත ඕ හලෙලුයා ඕ රමශරර බකතිර රමශතිරෝ ඊරර රමශර බකතිර රමකන්චිරයි ඕ රියර රමශීර රමකතුරියරයි හලෙලුයා සගලව දේව දූතයනායි ප්‍රමි උනාසේට දතර නොකර ප්‍රශංසා කරන්ත Hallelujah, my baby, hallelujah. Prashansa veva, hallelujah. Oh, begin now, meal, serve it above, begin now, meal, serve it above. Hallelujah, hallelujah, my baby. Abhivegwa tatpala sannadaya deva swamin vansera. Hallelujah, hallelujah, abhigana karanchana. Pavitra sitak matule sadhanta. Yesu ni abhikamite deyak karanchana. මගසිනේ වාත සහෝදරය සහෝදරිය ඒ පවිත්‍ර ඒ හදවතකින් අපි උනාසිකේ අභිමකත්වයට ඇතුළුවම අපි කිම ශුද්ධාත්මිනිය ඔබ වහන්සේ ක්‍රියා කරාත් අපි නෙමේ ස්වාමිනේ අපි අඩුවෙන්ටත් ඔබගේ ආත්මේ මේ ස්ථානයේ වැඩිවෙන්ටත් සලස්වන්ට කියලා අපි උනාසිකේ නිල්ලමු හාලෙලූයා බුදු හදවතින්ම Here to go swimming. Thank you.
අපේ ජාතියට උසම විශුද්ධාත්මනි ප්‍රශංසා කරන්ත නමස්කාර කරන්ත හාලෙලූයා මහිමය වේවා හාලෙලූයා ස්තුති වේවා ප්‍රශංසා වේවා හාලෙලූයා නමස්කාර වේවා හාලෙලූයා බර ප්‍රශංසා වේවා ඔබ සෑම කෙනෙක් වනාසන ස්තුති කරන්ත ඔබ දාතියල දෝසෝ මිනුනාසන ප්‍රශංසා කරන්ත ආත්මින් පිරමින් සුදාත්මනන් වාස්කේ බලෙන් පිරමින් කියන්ත ස්වාමිනේ ඔබගේ ආත්මය මෙස්සානේ වැඩි වෙන්න සලස්වන්ත ඔබගේ ආලේපේ මෙස්සානේ වැඩි වෙන්න සලස්වන්ත අපනේ මේ ස්වාමිනේ ඔබගේ ආත්මේ මෙස්සානේ ක්‍රියා කරන්ත ඕ හල්ලෙලූයා මයි මෙවේ බල්ලෙලූයා හෝරියන් තිරලා බස්සාරා බක්කතුරේ හිකන්දෝරියා ලලලා බස්සාරා ලලලා බක්කතිරා හෝරියා ලලා බස්සාරා ලලලා බක්කතිරා හිකන්දිරෝරියා හිරලලලේ නමස්කාර වේවා ප්‍රශංසා වේවා අපි වේගවත් අපතුල් සන්නාදයෙන්ම අපමාදී වැඩි සිටිනා වූ ශ්‍රද්ධාත්මනන් වහන්සේට සීල ප්‍රශංසාව දෙමින් හාලෙලූයා අපි ගායනා කරමු සැම බල පරදා රජවරු පරදා මුළු ලොවට වඩා ඔබ මහිමේ මුළු හදවතින් රජවරු පරදා මුළු ලොවට වඩා ඔබේ මහිමය දෙනුනා ඔබ අභිමුඛේ මුළු ලෝකය දැනගැනුවා ඔබේ මහිමය මුළු ලොවට පෙර තිබුණා සිය සන්නාමුවේ
අපි නමස්කාර කරමු නාසි කුරුසේ කලාවේ පූජාව නිසා ඒ මහතු පූජාව සීකරමු ඔබත් බවත් වෙනුවෙන් උනාසේ කුරුසේ කලාව පූජාව හාලෙලූයා හාලෙලූයා මහිමේ වේවා ස්වාමිනී අපි බුළු හදපත්ලෙන්ම අපි ඔබ පස්සසරවා ස්වාමිනී කුරුසේ කලාව පූජාව නිසා ඔබත් බවත් වෙනුවෙන් කලාවේ පූජාව නිසා අපි වාසන ශුද්ධ කරනවා හාලෙලූයා ඔබේ දාතියල දෝසෝමේ පුරාසන ශුද්ධ කරත් ප්‍රශංසා කරත් නමස්කාර කරත් හාලෙලූයා මහිමේ වේවා නමස්කාර වේවා ප්‍රශංසා වේවා ඔබගේ බලවත් නාමය උසවනවා හාලෙලූයා මහිමේ වේවා හාලෙලූයා ස්තුති වේවා ප්‍රශංසා වේවා හාලෙලූයා ස්තුති වේවා ප්‍රශංසා වේවා මහිමේ වේවා හාලෙලූයා ඕ හාලෙලූයා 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 කුරුසේ දරා ඔබ සිටියා එරිනේ ඔබ පානිසා ඉවිපිදුව කුරුසියේ සෙදිනකි ඔබ මරණය Hallelujah, අපි වේගවත් අත්ල සංකාද ඇතෙමු
උනාසි කලාවේ පූජාව හලලුයා මයිමේ වේ හලලුයා ඔබට ප්‍රශංසා වේ හලලුයා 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 ඔබගේ නමස්කාරේ උනාසි වෙතට ඔස්සවන්ත මුළු හදවතින්ම උනාසිව පසසන්ත මගේ සිනේවන්ත සහෝදරය උනාසි සමයි යාපතු මිත්‍රයා ඒ අනුනමෙම හැරදමා අපව සුවයි නවතනන් වහන්සේ උනාන්සේ පමණයි ඒ බැටලුවන් අනුනමෙම හැරදවමි ඒ නැතිවෙච්ච බැටලුවව සුවයි නතනන් වහන්සේ උනාන්සේ හලලුයා මයිමේ වේවා ප්‍රශංසා වේවා ඕරබශරල බකතිරමා හිකන්දෝරියර රබශිකිරලලලබශතර උනාන්සේ ප්‍රශංසා කරන්ස නමස්කාර කරන්ස හලලුයා Hallelujah, hallelujah, Suti Veva, Prashansa Veva, hallelujah, hallelujah, Suti Veva, hallelujah, hallelujah, Suti Veva. Apigana Karajana, Sabadanak Nama, Sabadivulin, Obename Jesus Samidunkia, Ansilu Namo Tatwara, Eusas Name, Apivarna Karamo, Apionansir Gaina Karamo. Hallelujah, hallelujah. Hallelujah. Prashansa veva Swamini. Mulu hadavati mapi dathiyalata Swamini. Raju ke Raju bhai,
සර්ව බලධාරී දෙවියන් වහන්සේට මහිමේ වේවා. යේසුස් වහන්සේට මහිමේ වේවා. සුදාර්මෙන් වහන්සේට මහිමේ වේවා. සිළු ගෞරවය මහිමය ප්‍රසංසාව ආදී දෙවියන් වහන්සේට යේසුස් වහන්සේට සුදාර්මෙන් වහන්සේට කිසිම මිනිසෙකුට නෙවෙයි. මහත්ම සර්ව බලධාරී ජීවමාන දෙවියන් වහන්සේ මේ නිර්මල උදෑසන වහන්සේගේ පුත්‍ර වූ යේසුස් වහන්සේගේ සුද්ධ ලේ වලින් අපි පිරිසිදු වෙලා ඔබ වහන්සේගේ ලේයන්ට සංග වෙන අතර පළවෙනි ස්වර්ගයේද පළවෙනි ගුණයේද ඔබ වහන්සේගේ සභාවට විරුද්ධව සිටින සියලු අන්ධකාර අසුද්ධ ආත්ම යේසුස් වහන්සේගේ නාමයෙන් බඳිමු. ජෙරුසලමේ පියවරු කළ සියලු අපරාධ ආයුතු කම්බලට කමාමේ ජෙරුසලමට සමාදාන දුන මැනව මුළු ලෝකයේ සභාව ඔබ වහන්සේට කළ සියලු වැරදි වලට පව් වලට කමාමේ සභාවට සමාදාන දුන බෑනව. අද දවස වහන්සේගේ කැමැත්ත පමණක් මේ දීප මෙහෙ තුලිෂ්ඨ කරන්නට කරුණාව දුන බෑනව. මෙතනද මුළු ලෝකයේද සෑම සභාවක ඔබගේ දාසයන්ව පාවිච්චි කොට ඔබගේ පිහිට පතන ඇදහිලි වන්තෙන් ස්පර්ශ කළ මැනව යේසුස්ගේ නාමයෙන් ආමෙන්. හලලුයා. කෙදෙනෙක් මේ උදෑසන ජීවමාන දෙවියන් වහන්සේට ප්‍රේම කරනවාද? ආදර්ශයන් බලන්න. අපේ ප්‍රේමවන්ත සරුව බලධාරී දෙවියන් වහන්සේ අප උදෙසා ඒක ජාතක පුත්‍රයව පූජා කරමින් අපට ප්‍රේම කරන එකම පියාණන් වහන්සේ උන්වහන්සේ උන්වහන්සේ අපේ සියලු හිඟකම් සම්පූර්ණ කරන අපාත් නවහරින සදාකාලික අපේ පියාණෝ උන්වහන්සේට අපේ සදා ණයගැති මදන් භාගිසනේ වහන්සේ මිත්‍ර ළඟ ඉන්න කෙනාට කියන්න ස්වාමීන් වහන්සේ මගේ සුවදායකයාණෝ. උන්වහන්සේ කිව්වා තා සුව කරන දනන් වහන්සේ මමය කියලා. සුද්ධ බයිබලේ යෙසා 53 වෙනි පරිච්ඡේදයේ ලියලා තියෙනේ යේසුස් වහන්සේ මෙලොවට උපදින්නට අවුරුදු 750කට ප්‍රථමයෙන් උන්වහන්සේ කියනවා සැබවින්ම උන්වහන්සේ උසුලාගත්තේ අපේ දුක්ඛය, දරාගත්තේ අපේ සෝකය, පොඩි කරුණු ලැබේ අපේ අපරාධ සාහිත කම් නිසාය. උන්වහන්සේගේ පහරවලින් අපට සුවය ලැබී තිබේ කියලා. උන්වහන්සේ උපදින්නට අවුරුදු 750කට ප්‍රථමයෙන් කියනවා අපේ සියලු දුක් අරගෙන අපේ රෝග සුව කළ ඉවරයි කියලා. උපදින්නට ඉස්සෙල්ලා. ඒ කියන්නේ කිසිම සැකයක් නැහැ. ඒ නිසා මේ උදෑසන පිළිකා රෝගෙන් ඔක්කොම වෙන වේදිකාවට හැංගිලා ඉන්නවා නම් ඒක පරිසම් කරගෙන ඔබට කරන්න දෙයක් නැහැ. ලැජ්ජාවේ හොඳයි. අනිත් අය වාඩි වෙන්න, අපි නමස්කාර කරන අතර පිළිකා රෝගෙන් ඇවිල්ලා සිටින ඔක්කොම එන්න. මේ වේදිකාවේ මේ පිළිකා අද උදෑසන අතුරු වේදන් වෙන්න යනවා. ලැජ්ජාවට පිළිකාව තියාගෙන ඉන්න අය ඉඳලා ගෙදර යන්න මරණයට ළඟා වෙන්න. නිදහසේ සුව ලබන්න ඕන අය බය නැතු වෙන්න. මොකද පිළිකාව උන්වහන්සේ මේ උදෑසන උගුල්ලලා දාන්න යනවා. කෙනෙක් ඉන්නවා මාස 3ක් තිස්සේ ඔබට මල පහ කරන්න බෑ. ඔබේ බඩ ගලක් වගේ මාස 3ක් තිස්සේ බඩ වේලලා ඔබ ගොඩක් දුක් විඳිනවා. බෝධය කළා මොකක්වත් හරියන්නේ නැහැ. දැන් එන්න මගේ දෙවියන් වහන්සේ සුව කරන්නට යනවා. උගුර දිගේ නූලක් හිර වෙනවා වගේ නිකන් එළියට ගන්න බැරි නූලක් උගුර දිගේ හිර වෙලා වගේ කෙනෙක් ඉන්නවා. දෙවියන් වහන්සේ සුව කරන්න යනවා. දකුණු අත මෙහෙම නමන්න බැරි කෙනෙක් ඉන්නවා මෙතනින්. දෙවියන් වහන්සේ සුව කරන්නට යනවා. නහර ගැට ගැහිලා කකුල් වල ඇතිල ඇතිල තියෙන දැරිය වේදනාවෙන් ඉන්න කෙනෙක් ඉන්නවා. දෙවියන් වහන්සේ මේ උදෑසන සුව කරන්නට යනවා. හෘද ආබාධ රෝගීන් ඔක්කොම එන්න වේදිකාවට. හෘද ආබාධ රෝගීන් ඔක්කොම එන්න. වෙනහළු වල අමාරු තැන ඔක්කොම එන්න. මකුගඩු අමාරු තැන එන්න.
අපි නැගිටලා සියලු දෙනා ස්තුති කරමු දෙවියන් වහන්සේ මේ කොලෙස්ටරෝල් තියන තැන්න මේ ඔක්කොම ලව දෙවියන් වහන්සේ මේ උදෑසන මේ වේදිකාව සුව කරන්නට යනවා ආමෙන් එය සුව කරලා ඉවර 2000 අවුරුදු 2700කට 750කට ප්‍රථමයෙන් සුව වුණේ කිදිනෙක් අහසත් පොළවත් පහ වුණා දේව වචනේ පහ වෙන්නේ නැ කියලා විශ්වාස කරන්නේ වචනේ දේව වචනේ පහ වෙන්න බෑ දෙවියන් වහන්සේට බොරු කියන්න බෑ දේව වචනේ විශ්වාස කරනෝ නම් වචනේ ප්‍රකාරයට ඔබ නිදහස් වෙන්න යනෝ මේ සභාවේ ඉන්න සෙනග දෙවියන් වහන්සේගේ දරුවෝ නම් රෝගීව සිටින්න බෑ අපි නමස්කාර කරමු සලපඩම් ගන්න මුළු සිතින්ම නමස්කාර කරන්නේ ඉස්සෙල්ලා අපේ නමස්කාරයේ උන්වහන්සේ පිළිගන්නේ නැත්නම් වැඩක් නැහැ කාගේ කාර්ය කිසිම අමනාපයක් තියාගෙන ඔබ ආඥා කරාට පළක් නැහැ නමස්කාරා කරාට පළක් නැහැ සියලුම විරුද්ධ වාදීන්ට ඔබට විරුද්ධව සිටින අයට සමාව දෙන්න මුළු සිතින් එයාට කරදර කරන්න ප්‍රයත්න තියන්න අපි ආඥා කරන්න මුළු සිතින්ම වැරදි කරපු අයට සමාව දෙන්න සතුරන්ට සමාව දෙන්න සාපකනායට ආශිර්වාද කරන්න යේසුස් වහන්සේගේ ලේවලින් සේදීම ලබන්න උන්වහන්සේගේ අපේ පව සූදන කොට ඔබ දන්නවද ඔබගේ ඇඳුමේ ලොකු පැල්ලමක් තිබ්බොත් ඔබ හොදලා සබන් වලින් අතුල්ලලා යනවා හිරිස් වලින් හරි සබන් වලින් හරි හොදලා හොදලා ගියාට පස්සේ ඒක පැල්ලම මතුනට පස්සේ ආපහු ඒ කුණුව දුර අරගෙන ආය දදා ආය හොදනවා නැත්නම් හොදෝපේක මෙතන පැල්ලමක් තිබ්බා කියලා ආය ආය හොදන ආදුස එකනේ කියනවා මොකෝජුන් ඈ තමන්ගේ කුණු පැල්ලමක් හොදලා ගියයින් පස්සේ ආය ආය හොදන ආය දුස්සන්න කුණු පැල්ලම ගියාම ආය හොදන්නේ නැහනේ අපේ පව් අපේ උන්වහන්සේට කියලා සමාව ඉල්ලලා යේසුස් වහන්සේගේ නාමෙන් සෝදලා පා වුණාට පස්සේ ආය අපේ පාප උන්වහන්සේ සිහි කරන්නේ නැහැ ඒක පහ වෙලා ඉවරයි එසයි සෝල ඔක්කොම වේදිකාවේ ඉන්න අයයි මුළු සභාවයි ඇස් දෙක වහගෙන කියන්නේ යේසුනේ මගේ දුර්වලකම් මගේ පාප මගේ අපරාධ මගේ ආයුතුකම් මේ සියල්ල ගැන මම මුළු සිතින්ම සමාව ආයදිනවා ස්වාමිනේ ඔබ වහන්සේට නමස්කාර කරන මේ කටින්ම සමහර අවස්ථාවල ඔබ පරුෂ වචන පාවිච්චි කරලා ඇති වැරදි වචන පාවිච්චි කරලා ඇති සාප කරලා ඇති මේ සියල්ල ගැන සමාව ඉල්ලන්න යන යේසුනේ මට සමාවුව මැනව මගේ හිස සිට දෙපතුල දක්වා මේ උදෑසන වහන්සේගේ ලේවලින් මාව සේදුව මැනව මගේ මුළු සර්වාංග වහන්සේගෙන් සේදුව මැනව මගේ මනස මගේ සිත මගේ ගත මගේ ඥාණය මගේ විඥාණය මගේ මලය මගේ කුඩා මලය මගේ හිස දෙපතුල දක්වා මුළු සර්වාංගයේ හෘද වස්තුව ශරීරය මුළු මනින් ඔබ වහන්සේගෙන් සේදුව මැනව කියලා හදවත පතුලින් සමාව ඉල්ලගෙන ඉල්ලන්ට සතුරන්න සමාව දෙමින් සාපකනාට ආශිර්වාද කරමින් කෙරෙවලා ඉන්න දුස්සරාට එන්න යන පෞකාර මාද සමාව වුණ මනුව යේසුනේ ඔබ පාප සෝදලා පහ කරගෙන යේසු වහන්සේගේ ලේවලින් සේදීම ලබලා ඔබ දෙවියන් වහන්සේගේ දරුවෙක් වුණාට පස්සේ ඔබට ආයුධ සුවය ඔබ යාඥා කරාට පස්සේ සුවය දුන්නට ස්තුතිම කරන්න නතරන කර දෙව වචනේ වෙනස් වෙන්නේ නැහැ අහස පොළව පහ වුණත් පොහනවා නෞ දෙවියන් වහන්සේගේ වචනේ කියනවා තාසුව කරන ධන මාංශේ මමයේ කියලා ඊළඟට කියනවා වහන්සේ ඔබගේ රෝග කුරුසේදී අරගත්තා ඔබ සුවය ලැබුවා කුරුසේදී ඔබේ රෝග ගත්තා ඔබ සුවය ලැබුවා අද්දකෝසගෙන කියන්නේ යේසුනි මගේ රෝග සුව කළා ඉවරයි ඔබ වහන්සේ ඔබට ස්තුතියි පිළිකාවට බයෙන් එපා දෙවියන් වහන්සේ පිළිකාවට වඩා බලවත් උන් වහන්සේට කළ නොහැකි දෙයක් නැහැ අතුස්සලම සම්සා කරන්න යේසුස් වහන්සේගේ නාමයෙන් මේ මුළු සෙනගම නිදහස් වෙලා සුව වෙලා මේ වේදිකාවෙන් බහින්නේ සම්පූර්ණ සුව වෙලා සෑම දෙනා නමස්කාර කරන්න මම විලාද දියද ඔබ උන්වහන්සේ සුව කරනවා
ස්තුති කරන්න යේසුස් වහන්සේගේ මනුද නාමයෙන් ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන් සම්පූර්ණ මේ දරුවා සුවපත් වෙන්න අනුකම්පාව ස්වාමී යේසුස්ගේ නාමයෙන් දෙන්න කරුණාකර අන්ද ළමේ ගෑස් පේනවා පුතා මයික් එකෙන් කියන්න චෙක් හයියෙන් කියන්න අල්ලගන්න මයික් එක ප්‍රශ්න බඳුසිර යන්න මේ කීයද කියන්න එක මේ දෙක මේ තුන මේ හතර මේ පහ කොච්චර කල් වෙනුනේ නැද්ද පොඩි කාලේ නම් පොඩි කාලේ නම් තියෙන්නේ ඈ පොඩි කාලේ නම් තියෙන බද එයාගේ ගොඩක් අමාරු තියෙන කන් දෙකත් ඇහෙන්නේ නැහැ හොඳයි දැන් කන් ඇහෙනවද පුතා කන් ඇහෙන්නේ නැත්නම් කොහොමද උත්තර දෙන්නේ නේද නාසරී යේසුස් වහන්සේගේ නාමයෙන් කන් දෙකත් ඇහෙන්න කරනවා මොනේ එනවා මයික් එක අල්ලන්න කොච්චර කාලද හයියෙන් කියන්න පොඩා නිශ්චල වෙන්න දැන් අවුරුදු 4ක් විතර වෙනවා ඉලන් තාත්තා නැති වෙනකොටත් මෙයාට ගොඩක් අසනීපෙන් හිටියේ අම්මාගේ අම්මා තමයි බලාගන්නේ අම්මත් දාලා ගිහලා ඉන්නේ කන් ඇහෙන්නේ නැතුව ඇස් පේන්නේ නැතුව කොච්චර කාලද දැන් අවුරුදු 4ක් අවුරුදු 4ක් කන් ඇහෙන්නේ නැති ඇස් පේන්නේ නැති ළමයාට කන් ඇහෙනවා ඇස් පේනවා යේසුස් වහන්සේගේ නාමයෙන් ඒ වගේම ඔබ ඔක්කොම සුව වෙනවා නාසරී යේසුස් වහන්සේගේ නාමයෙන් සුව වෙන්න යේසුස් වහන්සේගේ සුද්ධ නාමයෙන් නාසරී යේසුස් වහන්සේගේ භාවිත නාමයෙන් ස්වාමිනේ මේ පිළිකා අසුදාත්ම බැඳලා යේසුස් වහන්සේගේ නාමයෙන් නිදහස් වෙයි ස්වයංකරණා නාසරී යේසුස් වහන්සේගේ නාමයෙන් මේ පිළිකාව මැරිලා පිළිකාවේ ආත්මය මැරිලා ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන් ඔව සම්පූර්ණයෙන් සුවපත් වෙන්න අනුකරනවා නාසරී යේසුස් වහන්සේගේ මල්ද නාමයෙන් ස්වාමිනේ මුළුමනින් සුවපත් වෙන්න නිදහස් වෙන්න අනුකරනවා යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ නෝ නෝසියල බලයේද බලයන් යේසුස් වහන්සේගේ නාමයෙන් බලයන් යේසුස් වහන්සේගේ නාමයෙන් නාසරීස් වහන්සේගේ නාමයෙන් මේ ශරීරගත දරෝග විනාශයස් වෙන්න අනුකරනවා Jesus Christ ge name ni das ve nagno Jesus Christ ge sudh name ni das ve nagno Jesus Christ ge sudh name ni das ve nagno Nazar Jesus Christ ge sudh name ni das ve nagno sudh karan oba samada nama su wenawa Jesus Christ ge name su wenawa Jesus Christ ge name su wenna Jesus Christ ge name su wen laba ganna Jesus Christ ge name oba su wen aiti Jesus Christ ge name su wenna Jesus Christ ge name man nagno su wenna Nazar Jesus Christ ge name nagno නාසරී යේසුස් වහන්සේගේ නාමයෙන් සම්පූර්ණ සුව වෙනවා නර්ගනවා නාසරී යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමිනී ඔබ වහන්සේගේ අනුග්‍රහයෙන් ඔබ වහන්සේගේ දාසයා සම්පූර්ණයෙන්ම මේ වෙලාවේ ඉදහස් වෙලා උට අලුත් හර්දවස්වක් දෙනවා ස්තුති කරනවා ජීවමාන නාසරී යේසුස් වහන්සේගේ සුද නාමයෙන් සම්පූර්ණයෙන්ම මේ හර්දවස් දෙන ආහාර ස්නායු සෛල ස්වාමිනී මුළුමනින් යේසුස් වහන්සේගේ නාමයෙන් අලුතෙන් මැවෙනවා සුව වෙනවා ස්තුති කරමි ප්‍රශංසා කරමි සුව වෙන්න යේසුස් වහන්සේගේ මල්ද නාමයෙන් ස්වාමීන් වහන්සේ සියලු වංගුවත මාරු සර්ගත රෝග විනාශ වේ නර්ගනවා නාසිරිස් පාදගේ නාමයෙන් නිදහස් වේ සුවෙන්න ජෝමාන් නාසිරිස් පාදගේ නාමයෙන් සුවෙන්න ඒස් පාදගේ නාමයෙන් සුවෙන්න නර්ගනවා ඒස් පාදගේ නාමයෙන් සුවෙන්න නර්ගනවා ඒ
මගේ මේ හෘද වස්තු පරීක්ෂණ වලට ඩොක්ටර්ස්ට භාජනය කරනකොට කිව්ව හෘද වස්තුවේ අස්වාභාවික වෙනස් වීම් තියෙනවා කියලා. තව පරීක්ෂණ වගේකට ලියලා දුන්නා. මුද සතිය ඉස්සෙල්ලා මං ගෙදරට කිව්වනේ පුදුම වේදනාවක් පුදුම කැක්කුමක්. ඒ වේදනාව කැක්කුම උලගෙන තමයි මේ සතිය පුරාවටම හිටියේ. නමුත් අද උදේ මං යාඥා කළා ස්වාමීනි මං ඔබගේ ගෘහයට යනවා. ගෘහින් පිටට එනකොට ස්වාමීනි මට ඔබගේ සුවය ඕනේ කියලා. මම නැවතත් මේ වේදනාව අරගෙන එන්නේ නැහැ කියලා. ඉතින් දෙවියන් වහන්සේට සුති කරනවා දාසෙතුලින් හෘද වස්තු රෝගීන්ට කතා කරා.
අත්තිල ආඥා කරනකොට පුදුම විදිහට උන්වහන්සේ ස්පර්ශ කරලා මේ වේදනාව එතිමුණු වේදනාව මුළුමනින්ම දැන් ස්වාමින් වහන්සේ සුව කරලා තියෙනවා. ආමෙන්. දැන් ආසදි ස්තුතිව ප්‍රශංසාවා. දැන් මාස 3කට කලින් මගේ කකුලේ ගෙඩියක් තිබිලා මට කළු පොලිස් ස්පිතාලෙන් එන්නේ ඔපරේෂන් කරන්න හෙටයි එන්නේ කියලා මේ දිනේ තියලා තින්නේ. දැන් දෙවියන් වහන්සේට ස්තුතියලා මගේ ගෙඩිය නෑ සුව වෙලා තින්නේ. දෙවියන් වහන්සේටමයි මේ වේවා. උන් වහන්සේගේ නාමයෙන් සල්ය කරා මේ වේද වෙනවා. වහන්සේගේ පීතෙන් මම මෙතනට එනකොට මාව හතර දෙනෙක් උස්සගෙනයි මෙතනට ආවේ. ඇවිල්ලා මම ස්පිතාලේ තියදී අවුරුදු මාස එකමාරක් වතුරක් නැතුව මම පළතුරු ඉස්ම කාරි බීලයි මම ජීවත් කරේ දරුවෝ මාව මෙතනට ගේන්නේ හතර දෙනෙක් උස්සගෙන. තාමත් එකක් ඉතින් අර ඒ වේදනාව පොඩ්ඩක් තියෙනවා. දැන් තාමත් වෙනවා. පපුව අමාරුව ඇදුන නිමෝනියාව මාව ඉතින් ගොඩ දාගත්ත දරුවෝ මේ ස්වාමීන්ලට පින්සෙද්ද වෙන්නේ. කෙටියෙන් කියන්න මොකක්ද උනේ දැන්? දැන් මට ගොඩක් ස්තුතියි මේ මා හොඳ කරාට. හොඳයි දෙවියන් වහන්සේට පුළුවන් තරම් කෙටියෙන් කියන්න. දෙවියන් වහන්සේට ස්තුති කරනවා. මට මෙතෙන් ඉන්න බැරුව ආවේ. දැන් දවස් 3ක් තිස්සේ මගේ කකුල් දෙක ඇවිදින්න බෑ මට හිරවිලා. දැන් නම් සුවයි දෙවියන් වහන්සේට. දෙවියන් වහන්සේමයි. දෙවියන් වහන්සේට අනික වාරය ස්තුති කරනවා. මාගේ පපි කැක්කුමක් තිබුණා. බෙහෙත් ගත්තට පස්සේ වුණේ නෑ. අද උන්වහන්සේ මාව සුව කරාට උන්වහන්සේට කෝටි කෝටි ගාන. ආමෙන්. ප්‍රේස් ගොඩ්. මාගේ දෙවියන් වහන්සේට කෝටි වාරයක් ස්තුති කරනවා. ගිය සතියේ මම මගේ ඇස් දෙකට ප්‍රෙෂර් ඇවිල්ලා මම ඇස් වට්ටු ගියා. ඇස් දෙක දැවිල්ල නිසා ප්‍රෙෂර් බල්ලා කිව්ව බෙහෙත් දුන්නා මේ ඊගව සතියේ මට එන්න කියලා. නමුත් අද මට දෙවියන් වහන්සේ කතා කළා මාව සුව කර නිසා දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. ගෞරව මහයි මේ වේවා. දෙවියන් වහන්සේට ස්තුති වේවා. මගේ දැන් අවුරුදු 3ක් ඇවිදින්න බැරුව හිටියා. අමාරුවෙන් ඇවිදී අවුරුදු 3ක්. අද දැසුවයි. දෙවියන් වහන්සේට මහයි මේ වේවා. දෙවියන් වහන්සේට ස්තුති වේවා. මගේ ගර්භාෂයේ ගෙඩියක් තුනේ මීට පෙර එක මට ස්තුවේ දුන්නා. නමුත් පොඩි තදවීමක් වගේ තියුණ නිසා මම මෙම ස්ථානට මේ වෙලාවේ ආවා. නමුත් අයි කිසිම දිනක පිළිකා රෝගයක් එන්න කිව්වම මට නොවන තරමට සුවයක් දෙවියන් වහන්සේ දීපු නිසා ස්තුති වේවා. ආමෙන්. ප්‍රේස් ගොඩ්. දෙවියන් වහන්සේට ස්තුති වේවා. ස්වාමී මගේ පපුවේ දී ගමන්කවලම අඩුවීමක් තුණා. ඒක එක සැරයක් දෙපාස්තර මරි ආඥා කරා. ඒක අඩුණා. දැන් මේ දනිස්සේ කැක්කුම ටිකක් මෙතනට ආවට තවත් වැඩි වුණා මට ටිකක්. දැන් නැස් මට මේ කැක්කුම දැන් සුව වුණාද වැඩි වුණාද? වැඩි වුණා. ආ වැඩි වුණා කියලා ස්තුති කරනවා. හොඳයි. දෙවියන් වහන්සේට ස්තුති වේවා. යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමීනි සම්පූර්ණයෙන්ම වේදනාව ඉවත් කරනවාට. ආමෙන්. එහෙම තමයි ස්තුති කරනකොට තමයි නැති වෙලා යන්නේ. පිළිගැනගෙන සුවේ ස්තුති කරා. දෙවියන් වහන්සේට ස්තුති. මං සුවල්පලාවක් ඔබ වහන්සේ දුක් කරනවා පියාණනි. නමුත් ඔබ වහන්සේ මට ආදරේ. යාතිකාවක් නෙවෙයි. ඒක නිසා මගේ කකුල් දෙකේ දැන් බොහොම අමාරිය මෙතෙන්ට ආවේ. දෙවියන් වහන්සේ මගේ ඔළුව. ආමෙන්. ප්‍රේස් ගොඩ්. දෙවියන් වහන්සේට ස්තුති. මගේ ඇස් දෙක පේනවා. මට කන්නත් දැනෙනවා. ප්‍රේස් ගොඩ්. තමයි මේ පුංචි ළමයි පුංචි ළමයින්ට මේ කණ්ණාඩිය මං ගැලෙව්වා. දාගෙන නෑ මේ ඌරහිස්සේ තියාගෙන ඉන්නේ ස්ටයිල් එකට. නැගිටලා ස්තුති කරන මේ දරුවට ලොකු හාස්කමක් උනේ. ඇස් දෙක පේන්නේ නැතුව ඉඳලා පේනවා. කන් ඇහෙන්නේ නැතුව ඉඳලා ඇහෙනවා. උන්වහන්සේටමයි මම හයියෙන් කියන පුතේ යේසුට ස්තුති කියලා. හයියෙන් කියන්න. හයියෙන් මාව සුව කරපු. මාව සුව කරමු. යේසුට. යේසුට. ස්තුති. ස්තුති. ආමෙන්. ප්‍රේස් ගොඩ්. හැලෙලූයා. මගේ අයියාගේ දරුවා ඒ වුණාට ගොඩාක් දුකින් හිටියේ. එයාගේ ඇස් පේන්නේ නැතිව කන් ඇහෙන්නේ නැතිව ගොඩාක් දුරට එයාව ෆෝන් කරලා ස්කෝලින් ගෙනත් තමයි පාපා ෆෝන් කරලා තිබ්බේ. එයාගේ අක්කත් එයාව සලකන්නේ නැති තරමට ගෙදර පස්සේ එයාගේ ඇස් පේන්නේ නැතිව කන් ඇහෙන්නේ නැතිව එයාගේ අක්කා පවා එයාව ෆෝන් කරලා තියෙන්නේ. ගොඩාක් ස්තුති වෙනවා දෙවියන් වහන්සේටම. දෙවියන් වහන්සේට මහිමේ වේවා. ආමෙන්.
දෙවියන් වහන්සේගේ විශ්වාසයි. මම මෙතෙන්ට දෙපාරක් ආවේ. මගේ ධනිස අමාරුව මට ඇවිදගෙන වරුව කැක්කුම තිබුණා. මේ ආභූෂත් කැක්කුම මේ අත උස්සන්න බෑ. මෙතෙන්ට ආවට පස්සේ දැන් කැක්කුම ටිකක් අඩු වෙලා සම්පූර්ණයෙන් සුව වෙනවා. අපි උන්වහන්සේට මුළු සිතින් නමස්කාර කරමු. අපි උන්වහන්සේට ණය ගැතේ. උන්වහන්සේ කොච්චර ප්‍රේමවන්තද යන්න මගේ ජීවමාන යේසුස් වහන්සේ අවුරුදු 2750කට ප්‍රථමයෙන්ම මට සුවය දුන්නේ. මම ඒක පිළිගන්නවා. හල්ලෙලුයා. අපි මේ වෙලාවේ නැගිටලා සුද්ධාත්මයන් වහන්සේට බාර දෙන්න යනවා. මේ දේව මෙහෙය ගිතිකා දෙකක් කියන්න යනවා. එකක් අතිශුද්ධ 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 දෙවියනේ, අනිත් එක සුළඟක් වගේ ඇවිදින්. නමස්කාර කරමු. ගීතිකා කරමින් නමස්කාර කරමින් සුද්ධාත්මයන් වහන්සේට සම්පූර්ණයෙන්ම බාර දෙමු. උන්වහන්සේට උල දෙ කරන්න. That was for me. Atishuddha, Atishuddha, Atishuddha Divya. Vadinova Apavetha උපමෙත පාවිලේ ගක්
වගේ ඇවිදින්න මාවට අලන්න මාව සලන්න කාන්තාවක් ඉන්නවා ඔබ මේ වෙද්දී තරුණ ළමයි පිරිමි ගණනාවක් එක්ක ශාරීරික සම්බන්ධකම් පාත්වලා දැන් ඔබගේ ශරීරයට ඇතුළු වෙලා HIV වෛරසය ඔබට AIDS රෝගයේ විෂ බීජ ඇතුළු වෙලා තියෙන්නේ ඔබ විනාශම වෙනවා ඔබ දිව්‍යන් වහන්සේ දැනගෙන ගානක්වත් නැතුව දේව මෙහෙයන්ටත් ඇවිල්ලා ආයෙ යනවා ගණිකාවක් වගේ ගිහිල්ලා වෛශාකම් කරනවා ඔබ ගේ ඇඟේ දැන් මේ වෛරසය තිබෙනවා AIDS වෛරසය ඔබ විඳවලා මැරෙනවා
ඔබ සුව වෙන්නේ. ඔබ කිසිම වුණ කමක් නෑ පසුතැවිලි වෙන්න. ඔබට ඔබ නිකන් ජොලියේ ඇවිල්ලා දෙව මෙහෙට ඇවිල්ලා නමස්කාර කරලා යනවා. හැබැයි ඔබ ඇති වෙන්න කම්මිතී ආචාර කරනවා. ඔබ විනාශ වෙනවා. ඔබ පාතාලේ ගිනි වලට යනවා. ඔබ නතර වෙන්නේ. සෝරේ කියන්න මගේ ආත්මයට බොහොම පැහැදිලිව දෙවියන් වහන්සේ කතා කරනවා. අද අවසාන දවස. ඔබ නිර්ආහාරව පසුතැවිලි වෙලා ඔබ මේ වැරද්ද අතහැරියොත් ඔබ සුව වෙලා නිදහස් වෙලා දෙවියන් වහන්සේ පාවිච්චි කරන්න යනවා වෛශාකම් කරන කාන්තාවන්ව ගැලවීමට ගේන්න. අදින් පස්සේ ඔබ මේක අතාරින්න නැතුව දිගටම කළොත් ඔබ විනාශ වෙනවා. තව වයසක අම්මා කෙනෙක් ඉන්නවා තමන්ගේ බෑනත් එක්ක සැරෙන් සැරේ කාම්මිත්‍යාචාර කරනවා. දුව මෙහෙ නෑ. මේ අම්මා දෙවියන් වහන්සේ අදහනවා කාම්මිත්‍යාචාර කරනවා බෑනත් එක්ක, දුවගේ හස්බන්ඩ් එක්ක, දුවගේ ස්වාමි පුරුෂයා එක්ක. මේ අම්මා එක්තැන් වෙන්න යනවා තව මාස දෙකක් ඇතුළත. එක්තැන් වෙන්න යන්නේ ඇඳේ මල මුත්‍රා කරගෙන දුක් විඳින්න යනවා. කවුරුවක්වත් උදව් කරන්න යන්නේ නෑ. බෑන එන්න යන්නෙත් නෑ උදව් කරන්න. ඔබගේ අවසාන දවස අද පසුතැවිලි වීමට දෙන දෙවියන් වහන්සේ. කිදෙනෙකුට බය හදනවද? මේ මිනිස්සු මේ සභාවට එන්න ගොඩක් කැමති නැත්තේ වැරදි කරලා මෙහෙ එන්න බෑ. දෙවියන් වහන්සේ ඉදිරියව කරනවා. මෙහෙ ඒක තමයි වෙනස. අනිත් ඇඟල ඕන දෙයක් කළා යන්න පුළුවන්. මෙහෙම බෑ. මෙතන සුවඟට යන්න මඟ පෙන්වන්න. ඉතින් මං ගෞරවයෙන් ඉල්ලා සිටිනෝ දේව බය ඇතිව දෙවියන් වහන්සේව අදහන්න නැත්නම් විනාශය ඔබටයි. හොඳයි, කාලය යන නිසා කන්ද දේවගේ මිතුලි මහිමා මෙලඳුරුවා කැප කරන දෙමව්පියන් අරන් එන්න කියලා සිටිනෝ. මං කැමති එක්කෙනෙක් දෙවියන් වහන්සේ කතා කරද්දී කියන දේ අහන්න නැතුව දිගටම වැරදි කරලා විනාශ වෙලා දුක් විඳිනවා කියලා. කවුද කැමති සාක්ෂි දරන්නේ ඒ වගේ එකක්? කියන දේ ඇහුවේ නැතුව මට්ටු වුණා කියලා සාක්ෂිය දෙන්න කවුරු හරි ඉන්නවද කැමති? දෙවියන් වහන්සේ කතා කරපු බොහෝ දෙනෙක් ඉන්නවා. කවුද කැමති මේ සභාවට දේව බය ඇති වෙන්න තමන්ගේ සාක්ෂිය දෙන්න කැමති කෙනෙක් අතුසන්න බලන්න. මෙයාට අර අර සිංහල භාෂාව මේ දවස්වල කියන්නේ අර මල කතාව. ඒ වගේ එකක් වුණා දෙවියන් වහන්සේ මට කතා කරාම ප්‍රතිඵල ලැබුව හැටි යාම කියයි. දෙවියන් වහන්සේට අනේක වාරක් ස්තුති කරනවා මට මේ අවස්ථාව දුන්න නිසා. ඇත්තටම මට පාස්ටර් එක දවසක් කිව්වා, උඩ සිකුරාද පන්තියේදී කිව්වා, ඔයා මාසෙකින් තව නෑ, ඔයා ඉදිරියේදී හිරේ යන්න යනවා, ඔයාගේ ජීවිතය වෙනස් කරගන්නෑ, ඔයා මේ වගේ හිටවිටින් විට දෙවන් වහන්සේ දුක් කරනවා, දවසයි දෙකයි ඔයා හොඳට ඉන්නේ, ආයෙවා ඒ වැඩේම කරනවා, හරිම භයංකාරයි කියලා. මට හරිම ලැජ්ජ හිතුණේ ඒ වෙලාවේ සඳ දවසක පන්තියේදී, සිකුරාද දවසේ පන්තියේදී සෙනගතර එහෙම කිව්වා කියලා. මම කාටවත් දොස් කිව්වේ නෑ, නමුත් මම තීරණය කරා මං දවස් දෙකයින හොඳින් ඉන්නේ, මං කමන්නෑ, මම පල්ලි එන එක අඩු කරා. අකීකරු වුණා, ගොඩක් වද වේදනාවෙන්ද අවුරුදු දෙකක්ම මං පල්ලියෙන් නැතුව ආවත් පිටිපස්සටලා ඉඳලා යනවා. ඒ වගේ හිටියා. අවුරුදු දෙකකට පස්සේ පාස්ටර් කියපු දේ ඒ ඉදිරියේදී වෙනවා කියලායි මට කිව්වේ. අවුරුදු දෙකකට පස්සේ නොසිතූ විදිහකින් සඳ පොයේ දවසක් සිකුරාදා මම අහම්බෙන් යාළුවෙක් රෑ 12ට හම්බෙලා යාළුවාගේ වරදට එක එතන හිටපු නිසා මාව අරගෙන ගිහිල්ලා යාළුවාගේ නඩුව මට දාලා නොසිතූ විදිහට සඳ වෙනකම් දවස් 5ක් ඉරගත වෙන්න වුණා. ඒ හිරේදී මට සිහි වුණා, මගේ දාසය මට කතා කරා, ඇයි මං කීකරුන්නේ නැත්තේ කියලා. එතෙන්දි මට දෙවියන් වහන්සේ කතා කරලා කිව්වා, දැන් මෙතන තම අවසාන තැන, දැන්වත් ඔයා 16ට කීකරු වෙලා ලන් වෙන්න කියලා. දැන් මම දෙවියන් වහන්සේට ලන් වෙලා 16ට කීකරුව කියන්නේ මොන දේද? ඒ දේ
ඇහුම් කන්දීලා ජීවිතේ බොහොම ජයග්‍රහය ගමනක් ගත කරනවා. දෙවියන් වහන්සේට සියලු ගෞරවය මහිමය ප්‍රශංසාව. ආමෙන්. ඉතින් දෙවියන් වහන්සේ කතා කරොත් මම වග කියන්න ඕන මේ දේශනා කුඩේ කතා කරන හැම වචනයක් ගැන දෙවියන් වහන්සේට. මට පාතාලේ ගිනිමිලට යන්න සිඳුවේ මම බොරු අනාගත වාක්‍ය කිව්වොත්. දෙයක් කිව්වොත් සිඳු වෙනවා. පසුතැලුනේ නැත්තම් මම ඔය කිව්ව දෙන්නටම විනාශය සිදු වෙනවා. මාවතම සරු ඔබ නැගිටලාද දිනු කරන්නේ. මාවතම සරුව බලدار දෙවි පියාණනි. මේ ලදරුව ඔබ වහන්සේ දෙමෝපියන්ට දුන්නු සංස්කෘතික නර ගන්තර වහන්සේගේ ලියට සංගව පිපුත් සුද්ධාත්මන් වහන්සේගේ නාමෙන් ඔබ වහන්සේට කැපකෙන අතර යක්ෂයාගේ බලකොටු බින්දින සුද්ධ ආත්මෙන් වහන්සේගේ පූර්ණ වියගහක් කළ මැනව පියාණන්ගේද පුත්‍රයාණන්ගේද සුද්ධාත්මන්ගේද නාමෙන් ඔබට කැප කරමු. ආමේ. ස්වාමීන් මේ දෙමෝපියන්ට මේ දරුවර කතාවෙන් හැසිරීමෙන් ක්‍රියාවෙන් ජීවිතයෙන් සමාන්සිකෙන් ආශිර්වාදයක් වෙන්න ආදර්ශයක් වෙන්න කරුණා දුන් මැනව යේසුස්ගේ නාමේ. ආමේ. හොඳයි වාඩි වෙන්න. අද පණිවිඩේ භාගයට අහලා යන්න එපා. වටිනා පණිවිඩයක් උන්වහන්සේ දී තිබෙනවා. යක්ෂයා කැමති වුණේ නැහැ මේ පණිවිඩේ දෙනවට. ලෑස්ති කරපු ඔක්කොම මගේ නෝට්ස් ඔක්කොම නැති වුණා. යකෙක් ගෙනිච්චද කකුල් දෙකේ යකෙක් ගෙනිච්චද මන් දන්නේ නැහැ, ඔක්කොම නැති වුණා. ඉතින් දෙවියන් වහන්සේට ස්තුති වෙන්න ආය බොම මාරුවෙන් හදාගත්තේ. දේව අභිමුඛත්වය ප්‍රීතියෙන් භුක්ති විඳින්නේ කෙසේද? දේව අභිමුඛත්වය ප්‍රීතියෙන් භුක්ති විඳින්නේ කෙසේද? How to enjoy the presence of God? How to enjoy the presence of God? මේ පණිවිඩය ඔබේ ජීවිතයට ගොඩක් ආශිර්වාදයක් වෙයි. නිසා කවුරුත් යන්නේ නැතුව අහගන්න කියලා ඉල්ලා සිටිනවා. මේ වෙලාවේ දසෙන් ගොඩක් සම්මාදම් වලින් අපි নমස්කාර කරන්නට යනවා. මොකද කියන්නේ? ඉරිසෙල විශේෂ දැන්වීමක් තිබෙනවා. හෙට සවස පාස්ටර් කෝල්ටන් ස්වර්ගස්ත වී දැන් දවස් 4ක් වෙනවා. ඔහුගේ අවසාන කටයුතු සුසාන භූමියේදී බොරැල්ලේ හෙට සවස 4ට පවත්වනු ලබනවා. සුද්ධාත්මයන් වහන්සේ මව සැනසීම ගැනත් උන්වහන්සේට ස්තුති කරනවා. සබත් පාසල් දරුවන්ගේ අවසාන වාර විභාගය ලබන ඉරුදින නොවැම්බර් 18 වෙනිදා උදෑසන 8ට පවත්වන බැවින් ඔබේ දරුවා ඒ සඳහා සූදානම් කරගෙන එන්න. පාස්කෝල්ටන් දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයට ඇගියේ ඔවිත ප්‍රීතියෙන් ඇති ඔහුගේ සේවය අවසන් කරලා හෙට ඔහුගේ භූම දාන කටයුතු අවසන් කරන බොරැල්ලේ සමස 4ට සහභාගී වෙන්න පුළුවන් අය සහභාගී වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ලොවේ හැඳින්න බෑ, පරිණිතිය අලිත් කරන්න බෑ, අද මා
මගේ ලොවේ හැදෙන්න බෑ. වැරදි දේ යලිත් කරන්න බෑ. ආදරේ ඔබේ දරන්න බෑ. ඒ නිසා යලිත් උපන්නේ මා. Sami de mama de nasuna Kudu vaire in balan be Napuru de alit karanna bae Kodu vairayin balanna bae Napuru de alit karanna bae Yesu saminugin midenna bae E nisai tum tingayanne ma Jeevite da Jesus a mi me manda de nacional Si te da Manco de que va Vinde a te de obra a morona Mani a bala Vive de misa Jesus a mi me manda de nacional Jesus a mi me manda de nacional මගේ සෙනෙවන්ත මිත්‍රය දෙවියන් වහන්සේ මට දීපු දර්ශනේ ඊළඟ කොටසට පාතබන්න යනවා. මේ මාසේ නොවැම්බර් මාසේ 22 වෙනිදා සවස 5ට ඔබ සෑම දෙනාම මතක තියාගන්න, නොවැම්බර් 22 සවස 5ට මගේ ජාත්‍යන්තර සම්මන්ත්‍රණය ආරම්භ කරන්න යනවා. මේ ස්ථානයේ සවස 5ට 22 වෙනිදා නොවැම්බර් මාසේ හැම දෙනාම අමතක නොකර කාලය බෙරගෙන ඉන්න ගීතිකා කණ්ඩායම, සංගීත කණ්ඩායම කරුණාකර නායමිත් එක්ක කතා කරලා ගීතිකා කණ්ඩායමේ පුහුණු වීම පිළිබඳව කතා කරගෙන කරුණාකර එන්න කියලා ඉල්ලා සිටිනවා. ඊයේ කවුරක්වත් ඇවිල්ලා නැහැ ප්‍රැක්ටිස්. නොවැම්බර් 23-24 මා සමග මගේ දර්ශනයේ සේවයේ කොටස් කරවපු වෙන්න කැමති ආතුසන්න බලන්න. ජාත්‍යන්තර සේවයේ ලංකා විතරක් නෙවෙයි මුළු ලෝකෙටම ඔබ සෑම දිනාගෙම ඉලා සිටිනවා. නොවැම්බර් 23-24 දින දෙකේ ගල්කිස්සේ බජායා හෝටලේ විශේෂ සම්මන්ත්‍රණයක් තිබෙනවා. ඒකට එක්කෙනෙක්ගෙන් දවසකට 1500ක් අය කරනවා. අපි ඉතුරු මුදල් දානවා. කැම බීම නොයෙක් වියදම් තිබෙනවා. එවැගේම ජාත්‍යන්තර විශේෂ සහතිකයක් ලබා දෙනවා. දේවිකා ඉස්සරා කවුද ඉන්නේ ලෑස්ති වෙන්න. යන්න ප්‍රථමයෙන් පාස දේවිකා සහ පාස නුවන් පාස නන්ද කුමාර තුන්දෙනෙක්ගේ කෙනෙක්ගේ විස්තර දැනගන්න. ඔබ රුපියල් 1500ක් දීලා රෙජිස්ටර් වෙන්න. මොකද ඊට වඩා ගොඩක් වටිනවා ඔබට ලැබෙන ආශිර්වාද. ඒ වගේම ජාත්‍යන්තර සහතිකයෙකුත් ලැබෙනවා. ඒ එක්කම දවස් 2-3000යි, එක දවසකට 1500යි. නමුත් 22 වෙනිදා මෙතන තියන්නේ ආරම්භ කිරීමේ රැස්වීම නිකන්. ඒකට මුකුත් ගෙවන්න නැහැ. 23-24 සම්මන්ත්‍රණය, 25 විශේෂ උත්සවයක් තියෙනවා මේ ස්ථානයේ. මා විශේෂයෙන් කියන්න කැමති ලොකු වර්ධවා තේරුම් ගැනීමක්, ලොකු ගස්තනයක් ඇති වෙන්න පුළුවන්. පාස්තෙන්දික මේ ඔක්කොටම කලින් දේවගැති කෙනෙක් හැටියට ආලේප කරනු ලැබ ඔහුට සහතිකයක් තිබෙනවා. ඒ නිසා ඔහු ඉල්ලීමක් කළා ඔහුට නැවත එවැනි එකක් අවශ්‍ය නැහැ කියලා. දැන් ඔක්කොම පෝලිමේ වේදිකාවට එද්දී
ඔබ බොහෝ දෙනා හිතන්න පුළුවන් ඒ පාස්ටර් ඉන්දික නැත්තේ යාව කපලාද කියලා. එහෙම එකක් මේ වෙලා නැහැ, වෙන්නෙත් නැහැ. නමුත් ඉන්නවනේ පරිසියෝ ප්‍රශ්න ඇති කරලා විවුල් ඇති කරන මේ උතුම් දවසේ වැරදි විදිහේ හැඟීමක් ඇති කරගන්න එපා. ඒක පාස්ටර් ඉන්දිකගේ පෞද්ගලික ඉල්ලීමක්. ඔහුට දෙවගැති කෙනෙක් කළා, ආලිපලේ කරලා ඔහුට වසර ගණනාවකට ප්‍රථමයෙන් සහතිකයක් තිබෙන නිසා ඔහු ඉල්ලීමක් කළා ඔහුට ඒක අවශ්‍ය නැහැ කියලා. ඒ නිසා ඒක වෙන්නේ නැතුව ඔව අයින් කළවත් කපලවත් නැහැ. ඔව් හැමදාම අපිත් එක්ක ඒ විදිහටම සේවයේ යෙදී සිටිනවා. මේක මේ විදිහට කියන්න හේතුව පරිසියෝ ලියන්නෝ යේසුස් වහන්සේ එක්ක හිටපු යූදස් වගේ අය ඉන්නවා. ඒකලම් ප්‍රශ්න ඇති කරන නිසායි. මගේ ගෝලෝ කවුරුවක්වත් කපන්නේ නැහැ. නැගලා දෙනවද කපනවා? අදුස්සන බලන්න. කවදාවත් කරන්නේ නැහැ. මට වඩා සිය ගුණයක් ඕන් දිනු වෙනවා දකින්නේ බලාපොරොත්තුව. මට වඩා සිය ගුණයක් පාවිච්චි කරන්නට උදව් කරන්නේ. එසම මේ වැරදි අදහස් ඇති වෙන්නට ඉඩ නොදී ඒක වැළැක්වීම පිණිස යක්ෂයා බලාගෙන ඉන්න ඔකතෙන් රින්ගන්න කියලා. ඒකයි මේක කියන්නට හේතුව. ශුද්ධ පියන්නේ මේ දුන්නව සම්මාදන් දසෙන් කොටස් වලට ලක්ෂ කෝටි ගුණයෙන් වැඩි කොට ගබඩ අවතුරන්ට ආශිර්වාද කළමන. යේසුස්ගේ නාමෙන් නායතුස් තිබෙන අයටත් ගිනි පොලියට ගත්ත අයටත් ස්වාමිනිය ඔබ වහන්සේගේ කරුණාවෙන් නිදහස් කළමන. ආමෙන්. හලෙලුයා. ඔක්කොම නිකන් මීයට බිම්බ වගේ සයිලන්ස්. නැගිටලා කියන්න. සෑම දෙනා කියන්න. දෙවියන් වහන්සේ මව්කුසේ මාව පිළිසිඳ ගන්න ප්‍රථමයෙන් තෝරා ගන්නු ලැබුවා. මම දෙවියන් වහන්සේගේ. දෙවියන් වහන්සේ මගේ. එම නිසා මම උන්වහන්සේ මාව ඔසව ගන්නතෙක් හෝ උන්වහන්සේගේ ඊමතෙක් උන්වහන්සේ වාතාරින්නේ නැහැ. උන්වහන්සේ මාව කවදාවත් වාතාරින්නේ නැහැ. ආමෙන්. කිදෙනෙක් විශ්වාස කරනවද ඒක? ප්‍රේස් ගොඩ්. වාඩි වෙන්න. ඔබට නොකිව්වට මම පහුගිය කාලේ පුදුම වේදනාවකින් හිටිය මගේ ස්වාමී අසනීප වුණා. මට දැනුණා ඔහු ස්වර්ගයට යන්න යන්නේ මගෙන් මොනවද වෙන්න ඕන කියලා. දෙවියන් වහන්සේගේ කැමැත්ත කරනවා කියලා උන්වහන්සේ මාව සනසලා, මගේ සිත සනසලා ඔහු අඬගහගත්තා. ඔහු නතර කරපු තැනින් මම පටන් ගන්නවා. මම මට තනතුරු ඕනේ නැහැ. ඔහුගේ පිපාසයෙන් මේ දේශේ සංසිඳවනවා මම අනිවාර්යෙන්. මම විශ්වාස කරනවා එලියාගේ ආලේපය එලිසබෙත්ට ආවා වගේ ඒ ආලේපය මම පිට තියෙනවා කියලා. ආමෙන්. ඔහුට මම ආදරය කරනවා නම් මට දෙන්න පුළුවන් ලොකුම ත්‍යාග තමයි ඔහුගේ හදවතේ තිබ්බ පිපාසය සංසුදලා රට පීරලා සුභාරංචිය දේශනා කරනවා. ලෝකෙ පුරාම සුභාරංචිය දේශනා කරනවා. ආමෙන්. දැන් ඩබල් පෝෂන්. හොඳයි. දෙවියන් වහන්සේටමයි මේ වේවා. We praise God for the wonderful opportunities that God has given to us. This morning, the message that God, Lord has laid upon my heart, how to enjoy the presence of God. I have seen in many places in the world, the people are worshiping and praying and preaching. But I have seen some of Most of the places are like cemeteries. There is no presence of God. Whatever you do without presence of God is in vain. You can shout, you can clap, you can sing, you can play. But if the presence of the Lord is not there, no use all what you do. Turn with me to book of Exodus chapter 33 verses 1 and 2. Exodus chapter 33 verses 1 and 2. Then the Lord said to Moses, Depart and go up from here, you and the people whom you have brought out of the land of Egypt to the land of which I saw to Abraham, Isaac, and Jacob, saying,
to your descendants, I will give it. And I will send my angel before you, and I will drive out the Canaanite and the Amorites and the Hittite and the Perizzite and the Hivite and the Jebusite. My beloved, the worship is a rejoicing the presence of God. Worship is rejoicing presence of God. If you are worshiping God, the presence of the Lord will be there and you will be rejoicing in the presence of God. There is no sadness, no sorrow, no pains, no agonies, no suffering in the presence of God. When you begin to worship, the presence of God, the Shekinah glory, come down. And his presence saturate among the people. Then you will have a joyful presence of God. You will have the joy in the presence of God. If somebody is having tears while we are worshiping, it is because of the joy of the Lord, not because of any sadness. Some of the most frightening words in the Bible are found in book of Exodus chapter 33:1-3. To cut down that big story, you can read chapter 33 verses 1-3. There it says, God, where God gave the children of Israel his protection, provision, and promises. Protection, provision, and promises, but not presence. When you read these three verses, you will find the Lord gave them protection and provision and promises, but the presence of the Lord was not with them. What is the reason that the presence of the Lord was not there? Exodus chapter 33 verses 4-10 says, and he received the gold from their hand, and he fashioned it with an engraving tool and made a molded calf. Exodus chapter 32 verses from 4-10 says, when Moses went to Mount Sinai, Aaron collect the gold bracelets and all kinds of gold from the people, and he made a cow out of golden cow out of that, and they said, this is the God who brought us from Egypt. And began to worship. They made an idol, and the presence of the Lord was not with them because of that. While Moses was gone, his brother Aaron led the people in a revolt against God. The people gave Aaron their bracelets and earrings, out of which Aaron made a golden calf, and the people worshipped to the golden calf. That is the reason why the presence of God left them. Exodus chapter 32 verses from 30-32 says, now it came to pass on the next day that Moses said to the people, you have committed a great sin. So now I will go up to the Lord. Perhaps I can make atonement for your sin. Then Moses returned to the Lord and said, oh, these people have committed a great sin and have made for
themselves a god of gold. Yet now if you will forgive their sin, but if not, I pray, blot me out of your book which you have written. My beloveds, due to their sin, the Lord decided to remove the presence from them. He would give the people his protection and provision. He would fulfill his promises to give them the land of Canaan, but he would not go with them into the promised land, into the land as he promised, because they broke the covenant before God. The book of Exodus chapter 33, 1 to 4 says, then the Lord said to Moses, depart and go up from here, you and your people whom you have brought out of the land of Egypt, to the land which I swore to Abraham, Isaac, and Jacob, saying to your descendants, I will give it. And I will send my angel before you, and I will drive out the Canaanites. And again, we read that same thing again. And though he said all that, he said his presence will be not there. Many Christians today do not have the conscious presence of God in their lives. We should not settle for God's protection, his provision, or even the promised land without his presence. When we have the presence of God, we need nothing, my beloved. When you have the presence of God, you have everything. When the presence of God is there, God is there. There are four things that will rob us from God's manifestations, presence in our lives, and that are the archenemies of worship and enjoying God's presence. Number one reason that you will lose the presence of God, direct disobedience. It mentioned in the book of Exodus chapter 32 verses 7 and 8, Israelites directly disobeyed God. Many people confess faith in the Lord Jesus, but do not have his presence in their life, and that they do not have the assurance of their salvation. If you don't have the presence of the Lord with you, you will not have the assurance of your salvation also. John, 1 John chapter 4, verse 13, by this we know that we abide in him, and he is in us, because he has given us his Spirit. Romans 8, 16 says, the Spirit himself bears witness with our spirit that we are children of God. When we willingly and knowingly disturbing God, we grieve the Holy Spirit. In Ephesians chapter 4 verse 30 says, and do not grieve the Holy Spirit of God, by whom you were sealed for the day of redemption. When you grieve the Holy Spirit, we quench the Spirit. 1 Thessalonians chapter 5 verse 19 says, do not quench the Spirit. The Holy Spirit is for us. But the pillar, it's like a pillar to the Israelites, pillar of fire in the night and the pillar of cloud in the daytime. It mentions in Exodus chapter 13 verses 21 and 22. The Holy Spirit is God's manifest presence in our life.
When we deliberately disobeyed God, we grieved the Holy Spirit and quenched the Spirit. And when we do that, God ceases to be real in our lives. We can even doubt our salvation. Remember, each time when you do something wrong, when you sin against God, you quench the Holy Spirit and you grieve the Holy Spirit. Book of John chapter 14 verse 21 says, "He who has my commandments and keeps them, it is he who loves me. And he who loves me will be loved by my Father, and I will love him and manifest myself to him." And divide the devotions. Exodus chapter 32 verse 4 says, "And he received the gold from them, from their hand, and he fashioned it with an engraving tool and made a molten calf. My beloved then said, 'This is your God, O Israel, that brought you out of the land of Egypt.' An idol is anything we love more than God, anything we fear more than God, and trust more than God. Is there anyone or anything that is a greater controlling factor of our behavior than God? That is an idol. Is there a relationship that means more to God, us? That is idol. Is there a treasure that means more to us? And that is idol. Is there anything that gets more of our attention than God? That is an idol. Displays dependence." Exodus chapter 32. Verses 7 and 8. "And the Lord said to Moses, 'Go, get down for your people. When you brought out of the Israel land of Egypt, have corrupt themselves. They have turned aside quickly out of the way which I commanded them. They have made themselves a model calf and worship it and sacrifice to it and said, "This is your God, O Israel, that brought you out of the land of Egypt." My beloved, when God gives us victory and we give the glory to someone else or something else, we then depend upon that person or thing rather than upon God. And we will lose the presence of God in our life. And determine defines. Exodus chapter 32 verse 9 says, "And the Lord said to Moses, 'I have seen his people. I have seen this people, and indeed it is a strife-necked people.'" Strife-necked is the opposite of being meek and pillable. "And is there someone God has laid on our hearts to witness to, but we haven't witnessed to that person? Has God given us impulse to serve in a specific capacity, but we have refused? Has God laid something on our heart that he wants us to give? Has God laid someone on our heart with whom we need to apologize to and reconcile? Has God been telling us that there's wrong relationship in our life that we need to break off? If you have not been obeyed in all these areas, you are idol worshiper. Has God called us into missions or full-time Christian service?" Moses did not want to go without the presence of the Lord. He said, "God, if you are not coming, I will not go there." In Exodus
chapter 3 verse 15 says, then he said to him, if your presence does not go with us, do not bring us up from here. My beloved, we must not settle for anything less than God's presence in our life. It is very important to work together with the presence of the Lord and to walk with God, with the presence of God. When you are walking in the presence of God, no harm will happen to you. Everything that happens will turn to a blessing. When I was in Italy one day, I just went to the train and I went and sat a lady in front of my seat. She screamed and shouted and jumped from the train and ran away. Everybody was surrounding me, was looking at me in a harsh way, thinking that I have done something to that lady. It's not that, it is because the presence of the Lord with me, she saw, and she was demonic. She was a demon-possessed woman. She screamed and ran away from that train, jumped and went away. And she couldn't stand before the presence of God in the man of God. That's the way the devil will flee away. When you are in the presence of God, Satan can't come near you. He will always flee away. He's scared of you. When the presence of the Lord is there, you will not get any charm. Anybody can charm, but it will not affect you. No witchcraft will attack you. No enemy will attack you. In the presence of God, they get scared. One day, one of the religious leaders in this country came. He used to go everywhere in the country and have big war against the Christians. He was making a lot of problems to churches. He came tomorrow to one day with the big gun. And he was having a stage and preaching there, shouting against my God and me. My disciples kept me in my office and sat me down. I can't come out. They were outside watching over me. They want to protect me. What I did, I heard he was shouting and screaming and scolding my God and the Bible and to me and to my ministry, mentioning my name. I slowly wore this suit and I have a small window. I went, jumped from that window and ran away, ran from this place and stood before the stage. This big man was shouting against me and my God. He jumped from the stage and ran away. He ran away. All the people who were there, all of them ran. From that day up to today, he couldn't have any meetings like that. Because the presence of the Lord, he saw, he couldn't stand before the presence of God. When man of God went with the presence of God, they couldn't speak a word against God and me. And we won. And all the people were watching, trying to see, give me the protection. They saw the marvelous power of the presence of God. May God bless you. And may God help you to be in the presence of God. Brother Amal, come and pray, please. Let us pray at this moment. Heavenly Father, we thank you, Lord, for your word, Lord. We know that definitely you have spoken to our hearts, O Father. Lord, the word came directly from your heart, O Father. Lord, we have been walking in our own ways, O Father. But we know, Lord, your presence is with us, O Father. But yet, Lord, we have walked in our own ways, O Father. We have been worshiping to the idols, O Father. We have not given you the first place, Lord. As the children of Israel disobeyed you, Lord,
they were not obedient in the deserts of Father, and Lord, they were stiff-necked, Lord, and they were disobedient, Father. Though your provisions were there, though your protection was there, though your promises were there, they were not believing you, Father. Lord, at this moment, Lord, what we need is your presence to go before us, so Father, in every situation, like the pillar of the cloud, Lord, like the pillar of fire, Lord, your presence will move in our lives, so Father, and you will give us the victory. Heavenly Father, at this moment, we break the powers of darkness in our lives. If there is idolism in our hearts, so Father, we take them in the mighty name of our Lord Jesus Christ. And Lord, give your grace to your children to walk with you in your presence, with your joy, fill him with your Holy Spirit. In the mighty name of Jesus, we pray. Amen. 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 දේව අභිමුඛත්වයේ නිදහස තිබෙනවා ළඟ ඉන්න කෙනාට කියන්න දේව අභිමුඛත්වයේ සුවය තිබෙනවා දේව අභිමුඛත්වයේ සහනය තිබෙනවා දේව අභිමුඛත්වයේ මිදීම තිබෙනවා දේව අභිමුඛත්වයේ ජයග්‍රහණය තිබෙනවා ආමෙන් දේව අභිමුඛත්වය ප්‍රීතියෙන් භුක්ති විඳින්නේ කෙසේද? නික්මයාම පොතේ 32 පරිච්ඡේදයේ 15 දෙවෙනි පද දෙක අපි කියවමු. ස්වාමින් වහන්සේ මෝසස්ට කඳා කොට නුඹ සහ නුඹ විසින් මිසර දේශයෙන් ගෙන සෙනගද මෙතනින් පිටත්ව නුඹේ වංශයට දෙනෙමි මම ආබ්‍රහම්ටත් ඊසාක්ටත් යාපරකටත් දිව්‍ය දේශයට යන්න. මම නුඹට පෙරටුව දූතයෙකු යව කණායි වරුන්ද අමාරු වරුන්ද හිත්ති වරුන්ද පරිසි වරුන්ද හිමි වරුන්ද ඒකසි වරුන්ද පන්නා දමන්නේ මේ මගේ සෙනෙවන්ත මිත්‍රය නමස්කාර කරන තැන දෙවියන් වහන්සේගේ අභිමුඛත්වය තිබෙන නිසා ප්‍රීතිය උතුරනවා ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ ප්‍රීතිය තිබෙනවා කඳුල නැ දුක නැ සසුම් ලෑම නැ වේදනාව නැ සනසිල්ල සමාදානෙ ප්‍රීතිය උතුරනවා කී දෙනෙක් අත්දැකලා තියෙනවද හිතා ගන්නත් බෑ සමාදානෙ උතුරනවා ඒ උන්වහන්සේගේ අභිමුඛත්වයේ නමස්කාර කරන පිට බයිබලේ බය හිතෙන කාරණාවක් තිබෙනවා සඳහන් වෙලා ඊශ්‍රායල් සෙනග නික්මයාම පොතේ 33 පරිච්ඡේදයේ 15 පදයේ සිට 3 දක්වා දෙවියන් වහන්සේ කියනවා ඊශ්‍රායල් සෙනගට ආරක්ෂාව උන්වහන්සේ දුන්නා සැපීම දුන්නා ඕන කරන දේවල් සපයලා දුන්නා පුරොන්දු දුන්නා නමුත් උන්වහන්සේගේ අභිමුඛත්වය ඔවුන් සමග වැඩ සිටියේ නැහැ උන්වහන්සේ ආරක්ෂාව දුන්නා සැපයුවා පුරොන්දු දුන්නා හැබැයි දේව අභිමුඛත්වය ඔවුන් සමග වැඩ සිටියේ නැහැ මේක තමයි භයංකර දේ හේතුව මොකද මෝසස් සීනායි කන්දේදී දසපනත ලබා ගත්තා නික්මයාම පොතේ 32:4 සිට 10 දක්වා ඔබ කියව ගන්න ලියාගෙන මං කියවන්නේ නැහැ එතන සඳහන් වෙන දේ කියන්න ඔහු ගිහිල්ලා දසපනත ලබා ගන්න ගියාම ආරොන් ඔහුගේ සහෝදරයා රත්තරන් එකතු කර ආසනකගෙන් එකතු කරලා රන් වස්සෙක් හදලා මේ අපිව ඊජිප්තුවෙන් ගලවලගෙන ආපු දෙයියෝ කියලා රන් බහ පැටියට නමස්කාර කරන්න ගත්තා. නික්මයාම පොතේ 32:30 පදේ සිට 32 පදේ දක්වා එකත් ලියාගෙන කියවගන්න එහි තියෙන විස්තරය. ඔවුන් මේ කරපු පාපේ නිසා දේව අභිමුඛත්වය දෙවියන් වහන්සේ ඔවුන්ගෙන් ඉවත් කරනු ලැබුවා. දෙවියන් වහන්සේ තීරණය කළ ඔවුන් තුළින් දෙවියන් වහන්සේගේ අභිමුඛත්වය අයින් කරගන්න මේ රූප නමස්කාරය නිසා. නික්මයාම පොතේ 33:1 පදයේ සිට 4 පද දක්වා උන්වහන්සේ පොරොන්දු වන කිරියෙන් පැනීෙන් ඉතුරුන දේශයට උන්වහන්සේ උන්ව කැඳෙව්වේ. නමුත් ඔවුන්ගේ නපුරු ප්‍රවෘත්ති ගැන අසලා
මෝසස් වැළපෙනවා. එවැගේම සෙනග වැළපෙනවා. දෙවියන් වහන්සේගේ අභිමුඛත්ව ඔවුන්ගේ අයින් වුණා කියලා දැනගත්තාම ඔවුන් වැළපෙනවා. ඔවුන් රත්තරන් ඇඳෙත් නැහැ. ආභරණ ඇඳෙත් නැහැ. මොකද දේව අභිමුඛත්වයේ නැතිව මොනවා තිබුණත් වැඩක් නැහැ දෙවියන් වහන්සේගේ දරුවන්ට. අද බොහෝ කිතුනුවන් තුළ නොකටවා දේව අභිමුඛත්වයේ නැහැ. යාඥා වේලාවේදී දේව අභිමුඛත්වයට එනවා. නමස්කාර වේලාව දෙනවා. යනකොට දුවට පුතාට පයින් දෙකක් දීලා නමස්කාර කරපු ගීතිකා කරපු කටෙන් පරස වචන දෙකක් කියනවා. අම්මා එම මතක් වෙලා. හරි. ඉතින් මේ එවැනි ආයක දේව අභිමුඛත්වේ නැහැ. කොයි වෙලාවක හරි ආරංචිය යන්න ආවලා මැරිලා කියලා පාරේ ඇක්සිඩන්ට් එකක් වෙලා. මොකද දේව අභිමුඛත්වේ නැතුව යන කෙනාට යකාට පහර දෙන්න ලේසි. ඌ දීලා දානවා. හරි. චප්පන් වෙන්න දෙනවා. කුඩුපට්ටම් වෙන්න. දේව අභිමුඛත්වේ නැතුව ආර්ශාව ලැබෙන්නේ නැහැ. ඉතින් බොහෝ කිතුනුවන් තුළ දේව අභිමුඛත්වේ නැති නිසා බොහෝ දෙනා මට ඇවිල්ලා කියනවා පාස්ටර් හුණියන් වැදිලා කියලා. කවුරු හරි අපිට කොඩි වෙන කරනවා ඇතිලු. අරක නෑ මේක නෑ ඒක නෑ. හැම එකක්ම මේ ළඟදී ඉඳලා නෝනා රවනවා පාස්ටර් කවුරු හරි කොඩි වෙන කරලා ඇති. මේ ළඟදී ඉඳලා මහත්තයා වෙන ඇඳක නිදාගන්නේ කවුරු හරි කොඩි වෙන කරලා ඇති. මේ වගේ ගොඩක් කියන අය දෙහිලිවන්තෝ ඉන්නවා. හරි. හේතුව තමයි දේව අභිමුඛත්වය නැති නිසා කොඩි වෙන වැදිනවා. කොඩි වෙනවා දෙන්නේ දේව අභිමුඛත්වය තියෙනකොට යක්කු පලාද වෙනවා. මං ඉංග්‍රීසි දේව මෙහෙ කිව්වා වගේ දවසක් මං ඉතාලියේ කෝච්චියට නැග්ග ඇවිල්ලා නගිනකොට මගේ ඉස්සරහා හිටපු කාන්තාව ගිරිය පලාගෙන කෑ ගහලා දිව්වා කෝච්චියෙන් පැනලා. වටපිටාව ඉන්න මිනිස්සු හිතුවා මම මොකක් හරි කරා කියලා. ඔක්කොම මට රවල බැලුවා. ඒ ගෑනු කෙනා වාඩි වෙලා හිටියේ ලිප්ස්ටික් ටෙස්ට් කරගෙන හොඳ නෝන කෙනෙක්. හැබැයි මාව දැක්ක ගමන් කේක් ගහුවා. ගුරු දන්නෙන් කෑ ගහලා දිව්වා. මොකද දේව අභිමුඛත්වයේ ඉන්න බෑ. එයාගේ ඇඟේ යක්ෂාත්ම. එයා දිව්වා. ඉතින් සමහර අය ඉන්නෝ දේවස්ථානෙට එනවා නමස්කාර කරනවා යාඥා කරනවා යක්ෂාත්ම වැහිලා. යක්ෂාත්ම වැහින්නකමද දේව දරුවන්. දෙවියන් වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේ අපි තුළ ඉන්න නිසා අපි තුළ ශුද්ධාත්මයන් වහන්සේගේ ආලේපය තියෙන නිසා දේව අභිමුඛත්වය අපි එක්ක තියෙන නිසා කොඩි වෙන වදින්නේ නැහැ. ශූනියම් වදින්නේ නැහැ. මන්ත්‍ර වදින්නේ නැහැ. ඇස් පහ කටවහ වදින්නේ නැහැ. හරි. අපිට ඇස් පහ කටවහ වදින්නේ නැහැ. කෙනෙක් කිව්වා පාස්ටර්ට හරියට ඇස් පහ පාස්ටර් මේ පාස්ටර් ගැන හරියට එක එක කෙනා එක එක විදිහට දේවල් කියනවා. පාස්ටර් පොඩ්ඩක් ඇස් පහ කටවහ පොඩ්ඩක් මේ ඒවා හොඳ නැහැ ඒක ගැන පොඩ්ඩක් අවධානය දෙන්න කියලා. මේ ඇදහිලිවන්ත කාන්තාවක් කියන්නේ අපිට ඇස් පහත් නැහැ අපිට කටවහත් නැහැ. දේව අභිමුඛත්වේ සියලුම යක්ෂයාගේ බල බිඳිනවා. හරි. අපිට කවුරක්වත් හුල්ලලා වැඩක් නැහැ. අපිට මුකුත් වෙන්න යන්නේ නැහැ. දේව අභිමුඛත්වය තිබෙනවනම් අපිට ජයග්‍රහණය තිබෙනවා. ඉතින් අපි දේව අභිමුඛයෙන් වෙන් කරන්නා වූ කාරණා හතරක් මම ඔබට පෙන්වලා දෙන්න යනවා. දේව අභිමුඛත්වයෙන් අපිව වෙන් කරන කාරණා හතරක්. කෙලින්ම දෙවියන් වහන්සේගේ වචනයට අකීකරු වීම නිසා දේව අභිමුඛත්වය නැති වෙනවා. දේව වචනයට අකීකරු වෙනකොට ඔබ දන්නවා උදේ ඉඳන් රෑ වෙනකන් ඔබ කොච්චර දේව වචනයට අකීකරු වෙනවද කියලා. ඒ නිසා තමයි දේව අභිමුඛත්වය නැත්තේ. නික්මයම පොතේ 32 වෙනි පරිච්ඡේදයේ 7-8 පද දෙක. හරි. මේ අය රන් වහ වස්සව හදලා රූප නමස්කාර කළා. ඒ අකීකරුකම නිසා දේව අභිමුඛත්වය ඔවුන්ගෙන් අයින් වුණා. නික්මයාම 32:7-8 පද දෙක. හරි. බොහෝ දෙනා දෙවි යේසු ක්‍රිස්තුස් වහන්සේගේ අදහ ගන්නවා කියලා කිව්වට ඔවුන් සමග දේව අභිමුඛත්වය නැහැ. ඔවුන්ට ඔවුන්ගේ ගැළවීම පිළිබඳ පවා නිසකකමක් නැහැ.
මොකද දේව අභිමුඛත්වයේ නැති අයට ගැළවීම පිළිබඳ නිසක කමක් නැහැ. පළවෙනි යොහන් 4:13 කියනවා, පළවෙනි යොහන් 4:13 අප උන්වහන්සේ තුළද උන්වහන්සේ අප තුළද සිටින බව අප විසින් දැනගන්නේ උන්වහන්සේ තමන්ගේ ආත්මයන් අපට දී තිබෙන නිසාය. සුද්ධාත්මයන් වහන්සේ අපට දී තිබෙන නිසා තමයි අපි දැනගන්නේ උන්වහන්සේ අප තුළත් අප උන්වහන්සේ තුළත් ඉන්නවා කියලා. රෝම 8:16 කියනවා අපි දෙවියන් වහන්සේගේ දරුවෝයයි ආත්මයන් වහන්සේම අපේ ආත්මය එක්ව සාක්ෂි දෙනසේක. අපි කැමැත්තෙන්ම දැන දැන දෙවියන් වහන්සේට අකීකරු වෙනවා නම් සුද්ධාත්මයන්ට අපි දුක් දෙනවා. සුද්ධාත්මයන් වහන්සේට දුක් දුන්නාම දේව අභිමුඛත්වය අපෙන් ඉවත් වෙනවා. එපිසපොතේ 4:30 කියනවා දෙවියන් වහන්සේගේ සුද්ධාත්මයන් වහන්සේට දුක් නොදෙන්න මග්නිතාසාද උන්වහන්සේ තුළ නුඹලා මිදීමේ දවසට මුද්‍රා කරනු ලැබුවහුය. අප දෙවියන් වහන්සේගේ සුද්ධාත්මයන් වහන්සේට දුක් දුන්නහම උන්වහන්සේ නිවෙනවා, ගින්න නිවෙනවා වාගේ. උන්වහන්සේ සතුටු කරනකොට ගින්න ඇවිලෙනවා, පෙට්‍රල් දාන ගින්න ඇවිලෙනවා වගේ තමයි සුද්ධාත්මයන් වහන්සේ දෙවියන් වහන්සේ ජේසුස් වහන්සේ සතුටු කරන්න ගින්න වැඩියෙන් ඇවිලෙනවා. දුක් කළාම ගින්න නිවෙනවා. ඊසාල්ට මෙන් සුද්ධාත්මයන් වලා ටැඹක් අපිට දවල්ට රාත්‍රියට ගිනි ටැඹක් අපිට මඟ පෙන්වනවා උන්වහන්සේ. යා යුතු මාර්ගයේ ගුරුකම් දෙනවා. නික්මයාම පොතේ 13 පරිච්ඡේදයේ 21-22 මේක සඳහන් වෙනවා. උන්වහන්සේ රාත්‍රියේ ගිනි ටැඹකුත් දවාලේ වලා ටැඹකුත් උනා කියලා මේ පද දෙකේ කියනවා. සුද්ධාත්මන් වහන්සේ ගන්න කොටගෙන දෙවියන් වහන්සේ අප තුළ වාසය කරනෝ. එම නිසා දේව අභිමුඛත්වය අපි තුළ වැඩ සිටිනවා. අප උමනාවෙන් උන්වහන්සේට අකීකරු වන විට අප සුද්ධාත්මයන්ට දුක් දෙන අතර ආත්මයනෝ නිවිල යනවා කියලා මම ඔබට කිව්වා. එහෙම කළාම ගැළවීම පවා නැති වෙනවා. තමා පාපයෙන් ගැළවීම ලැබලා සිටියොත් නැවතත් ඒ පාපයට වැටීම සිදු වෙනවා. මේ ලෙස එක දිගට සුද්ධාත්මයන් වහන්සේ දුක් කිරීමෙන් සුද්ධාත්මයන් නිවීමෙන්. යොහන් සුභාරංචිය 16:17 පදේ කියනවා යමෙක් මාගේ ආඥා පිළිගෙන රක්ෂා කෙරේද මට ප්‍රේම කරන්නේ ඔහුය. මට ප්‍රේම කරන්නා මාගේ පියාණන් වහන්සේ ප්‍රේම කරනු ලබන්නේය. මමද ඔහුට ප්‍රේමකට ඔහුට ප්‍රකාශ වන්නේ මේ කේසේක. එවැගේම අපි වෙන් වෙන්ව නමස්කාර කරන ආකාරය නික්මයාම 32:4 කියනවා ඔහු ඒවා නික්මයාම 32:4 ඔහු ඒවා ඔවුන් අතින්ගෙන කැටයම් කරන ආයුධයකින් හැඩකොට වාත්වස්සකු හැදුවේය. ඔහුද එම්බාංශාල් නුඹ මිසර දේශයෙන් ගෙනාව නුඹේ දෙවියෝ මේයයි කීබෝය. මේ ආකාරයෙන් අප දෙවියන් වහන්සේට වඩා මොන දෙයට ප්‍රේම කළත් ඒක රූප නමස්කාරයයි. සියල්ලට වඩා අපි මුළු හෘදයෙන් පළමුව ප්‍රේම කරන්න ඕන දෙවියන් වහන්සේට, වැඩියෙන්ම ප්‍රේම කරන්න ඕන දෙවියන් වහන්සේට. අපි සන්තක සියල්ල උන්වහන්සේ අපට දුන්නේ ලෝකයක් අවව වැස්ස ඉරසඳ තාරකා හුස්ම ශරීරයේ අවයව අපේ සෑම දෙයක් අපිට දුන්න දෙවියන් වහන්සේට අපි මුල් පළමුවට ප්‍රේම කරන්න ඕන. කෙනෙකු හෝ යමකට අප දෙවියන් වහන්සේට වඩා උසස් කොට සලකනවා නම් ඒක රූප නමස්කාරයක්. අපගේ හැසිරීමෙන් ආකල්පවලින් කෙනෙකුට හෝ යමකට ඇල්මක් දක්වනවා නම් දෙවියන් වහන්සේට වඩා ඒක රූප නමස්කාරයක්. දෙවියන් වහන්සේට වඩා යම් සම්බන්ධතාවයක් තිබෙනවා නම් ඒක රූප නමස්කාරයක්. දෙවියන් වහන්සේට වඩා ද්‍රව්‍යමය වස්තුවකට අපි අගේ කිරීමක් කරනවා නම් ඒක රූප නමස්කාරයක්. දෙවියන් වහන්සේට වඩා යමකට අවධානය දෙනවා නම් ඒකත් රූප නමස්කාරයක්. බලාපොරොත්තුව කඩ කිරීම නික්මයාම පොතේ 32:7-8 පදවල උන්වහන්සේ කියනවා උන්වහන්සේ ගෙනාපු සෙනග ඔවුන් විසින්ම දුස්සේ කරනු ලැබුවා. උන්වහන්සේ අනකරපු මාර්ගවලින් අහක්ව ගිහිල්ලා ඒ රූප නමස්කාරය කළා.
එනිසා දෙවියන් වහන්සේ අපට ජාග්‍රහණය දුන් විට මගේ සෙනෙවන්ත මිත්‍රය වෙන කෙනෙකුට හෝ යම් දෙයකට අපි ඒක ඒ ජාග්‍රහණය පිළිබඳ ගෞරවය දෙනවා නම් දෙවියන් වහන්සේට වඩා කිසි කෙනෙක් ගැන කිසි දෙයක් ගැන බලාපොරොත්තු තබනවා නම් එක රූප නමස්කාරය අපට දේව අභිමුඛත්වය නිසා අහිමි වෙනවා. අද එවැගේම අදිස්ථානයේ සුපරික්ෂාකාරී බව නික්මයාම 32 නමය. තමද ස්වාමීන් වහන්සේ මම මේ සෙනග විමසීමි බලව ඔහු තුළ ඔහු තද කුලල් ඇති සෙනගක්ය. හිතුවක්කාර කම මුදු මොලොක් බවේ විරුද්ධ වචනය මගේ සෙනවන්තය. ඔබ හිතුවක්කාර වෙලා ඔබට ඕන දෙ කරනවා නන් දෙවයන් වහන්සේ විරුද්ධව එක රූප නමස්කාරයක්. අපගේ සිත්වල යම් කෙනෙකොට සාක්ෂි දරන්න කියා අපට උන්වහන්සේ පොළඹනවා. එතකොට අපි පොළඹවලා අපේ සිත පොළඹවනවා සාක්ෂි දරන්න කියලා කෙනෙකුට අපි ඒක කරන්නේ නැත්තම් ඒක හිතුවක්කාරකමක්. අපට දෙවියන් වහන්සේ විශේෂ වගකීමක් දීලා තිබෙනවා. අපි ඒ වගකීම් ප්‍රතික්ෂේප කරනවා නම් ඒක හිතුවක්කාරකමක්. ඒ නිසා දේව අභිමුඛත්වය අපේ නැති වෙලා යනවා. අපගේ සිතට උන්වහන්සේ යමක් දෙන්න කියලා පොළඹවනවා. අපි ඒක නොදී ඉන්නවා නම් ඒක හිතුවක්කාරකමක්. ඒ නිසා දේව අභිමුඛත්වය නැති වෙනවා. දෙවියන් වහන්සේ අපේ සිතට කෙනෙකුට කතා කරන්න සමගි කරන්න එයත් එක්ක ගිහිලා සමගි වෙන්න කියලා පොළඹවද්දී එහෙම නොකරනවා නම් සිත පොළඹවනවා නම් සමාව දෙන්න කියලා එහෙම නොකරනවා නම් ඒක හිතුවක්කාරකමක්. ඒ නිසා දේව අභිමුඛත්වය නැති වෙනවා. අපේ ජීවිතයේ වැරදි සම්බන්ධතාවයක් තිබෙනවා නම් උන්වහන්සේ පොළඹවනවා ඒක අතාරින්න කියලා. ඒක අතාරින්න නැතුව රහසිගතව තියාගෙන ඉන්නවා නම් ඒක හිතුවක්කාරකමක් රූප නමස්කාරයක් දේව අභිමුඛත්වය නිසා නැති වෙනවා. දෙවියන් වහන්සේ අපට සම්පූර්ණ කාලීන සේවයට කැඳවීමක් දීලා තිබෙනවා නම් අපි ඒ කැඳවීම ප්‍රතික්ෂේප කරනවා නම් ඒකත් හිතුවක්කාරකමක් රූප නමස්කාරයට අයිති වෙනවා. ඒ නිසා දේව අභිමුඛත්වය නැති වෙනවා. මෝසෙස දෙවියන් වහන්සේගේ අභිමුඛත්වය නැමැතුව යන්න බෑ කියලා ඔහු කියනවා. නික්මයාම 33:15 ඔහු කියනවා ඔහු ඔබ වහන්සේම නොවැනසේක් නම් මෙතනින් අපගෙන නොගිය මැනව. අප දේව අභිමුඛත්වය නැතුව කරන කිසිම දෙයකින් පළක් නැහැ. දේව අභිමුඛත්වය නොමැතුව අපි අතගසන කිසිම දෙයක් සඵල වෙන්න යන්නේ නැහැ. මතක තබාගන්න බොහෝ දෙනා පුරුදු වෙලා තියන්නේ කිරි උතුර ළඟට ඇතුළු වෙන්න. දෙවියන් වහන්සේ අයින් වෙනවා. මේ එළදෙනෙක්ගේ කිරිවලට ආශිර්වාද කරන්න බෑ ඔබට. කිරි උතුර ළඟට ඇතුළු වෙනකොට මත තියාගන්න දෙවියන් වහන්සේ අයින් වෙනවා. එළ කිරි තමයි ඔබට ඉතුරු වෙන්නේ. හරි, ඔය එක එක කරන සියලු චාරිත්‍ර වාරිත්‍ර දේවාභිමුඛත්වය අයින් වෙනවා. සමහරු පුහුල් ගෙඩි එල්ලනවා දොරකට, ලබු ගෙඩි එල්ලනවා, ආරක්ෂාවට එක එක එල්ලනවා. දෙවියන් වහන්සේගේ අභිමුඛත්වය අයින් වෙනවා. කොඩි වෙන හූනියන් ඔක්කම සාප වදිනවා. දේව අභිමුඛත්වයේ යක්කු බයයි. දවසක් මේ ලංකාවේ ලෝකෙ හැම තැනම පෙළපාල ගිහිල්ලා දේවස්ථානවලට විරුද්ධව කතා කරනවා වේදිකා ගහගෙන. මොරටුවටත් ඇවිල්ලා මේ බෝගා ආන්දේ වේදිකාවක් ගහලා කෑක් ගහලා සද්ද දාලා බයිබලේ අරගෙන පරුස වචන කියලා දෙවියන් වහන්සේට බැනලා මට බැනලා පටන් ගත්ත සද්ද දාන්න. මගේ ගෝලුව ටික ඔක්කොම ඔෆිස් එක ඇතුලේ ලොක් කරලා දාලා එළියේ මුර හතර වටේම මාව මට ගහයි කියලා. මගේ ඔෆිස් එකේ චූටි ජනේලයක් තියෙනවා. මම සුදු සූට් එක ඇඳගෙන ජනේලෙන් රිංගලා ගියා වේදිකාව ඉස්සරහට. චන්ඩියා පැනලා දිව්වා. ඔක්කොම දිව්වා. අද වෙනකන් දුවනවා. තාම දුවනවා. පැත්ත පළාතේ ආවේ නැහැ. කොහෙවත් ආයේ රැසෙමින් තිබ්බේ නැහැ. දේව අභිමුඛත්වයට බයයි දිව්වා. ගෝල් ෆේස් එකේ තියක්කුන්න බය නැතුව දේව අභිමුඛත්වය තමයි ලොකු ක්‍රුසේඩ් එකක් තියලා ජයගත්තේ. මාව මරන්න මැසින්තුවක් වරන් 57 දෙනෙක් එද්දී. දේව අභිමුඛත්වයේ මැසින්තුවක් වැඩ කරන්නේ නැහැ. එම ක්‍රියා විරහිත වෙනවා. දෙවි අභිමුඛත්වයේ කලුතර පාස්ට ඉබ්‍රහම්ට චණ්ඩියෙක් ඇවිල්ලා මෙහෙම ලොකු ගලක් උස්සලා ගහන්න යනකොට යේසුස් වහන්සේගේ නාමෙන් නතරයන් කිව්වා. ඔව් ඔහොම හිටියා ගල් පිළිම වගේ ගල උස්සගෙනම. පල්ලෙහාට දාන්නත් බෑ, උඩට දාන්නත් බෑ. ගල් පිළිමයක් මට රූපයක් වගේ වුණා. දේව අභිමුඛත්වයේ ජීවනදායක බලය
දේව අභිමුඛත්වයේ ආරක්ෂාව සුවය මිදීම සැනසෙල්ල තිබෙනවා. දේව අභිමුඛත්වය තමයි අර අහිංසක දරුවගේ ඇස් දෙක පෙනුනේ අවුරුදු 4කට පස්සේ කන් ඇහුනේ. ඒ වගේම අර සහෝදරගේ පිළිකාව මට පේනවා ඩිංග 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 සුව වෙනවා. ස්තුති කරන්න දෙවියන් වහන්සේට මහිමය දෙන්න. නැගිටලා කියන්න උන්වහන්සේගේ අභිමුඛත්වය ප්‍රියදේ දෙවෙනවා. අපි ගානා ගන්න යනවා මේ ගීතිකාව. අප දෙවියන්ගේ අභිමුඛයේ ප්‍රීතිය පිරිදිරේ වයනා තාලේ ගානා ගීතේ තනුව වයි සමිදේ. දාද ස්වාමීන් නමස්කාර කරමු. කිදෙනෙක් ඉගෙන ගත්තද දේව අභිමුඛත්වේ මං ඉන්න ඕන කියලා? සුළඟේ ඇවිල්ලා ඔබට මුදල් කකුල් දෙකට වැටේ. අවශ්‍ය කරන දේවල් දේව දූතයෝ ගෙනත් දෙයි. දේව අභිමුඛත්වේ නැති කරගන්න එපා. අපවිත්‍ර වෙන්න එපා. සුද්ධව නොකැලල්ව පවිත්‍රව ඉන්න දේව අභිමුඛත්වේ සිටින්නට. මාතාවට අපේ ඔක්කොම ඉස්සරහට එන්න පස්සින්ද කැවිලා ආඥා කරන අතර අද පළමු වතාවට අප එන්න පස්සින්ද ආඥා කරන්න ඉස්සෙල්ලා පස්සෙලා මේ සහෝදරයාට අත දෙන්න ඇවිල්ලා ජීවමානන නාසරී යේසුස් වහන්සේගේ සුද්ධ නාමයෙන් ඔහු විශ්වාසයෙන් ඇදහිල්ලෙන් එන්නේ සුද්ධෝ පියන්නේ ඔබ වහන්සේගේ වචනේ පාකාර යේසුස් වහන්සේගේ නාමයෙන් ඔහුගේ ඇටමිදුළු ලේ මස් නහර නිදහස් වෙලා සම්පූර්ණයෙන් නිදහස් වෙන යේසුස්ගේ නාමයෙන් කරා මේ සහෝදරයාට අත දෙන්න සෝමනී ඇගේ සර්වාංගයේ සම්පූර්ණම නිදහස් වෙලා ඔබ වහන්සේගේ මහිම උදෙසා ස්වාමිනේ අතපය මුළුමනින් අලුත් වෙන්න යේසුස් වහන්සේගේ මවිත නාමයෙන් අනකනවා ආමෙන්. හොඳයි ප්‍රථම අවතාවට අප හැමෝම එන්න අපි ආඥා කරමු. අපි ආඥා කරමු. අතිශුද්ධ සර්ව බලදාර ජීවමාන දෙවියන් වහන්සේ ස්වාමිනේ අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා මේ උදෑසනට ඔබ වහන්සේගේ ආභියසට හැවේ. ස්වාමිනේ ඔබ වහන්සේගේ සියලු ආකාර ආශිර්වාද වලට පංගුකාරයන් වෙන්නට සභාවක සිටින අප සියලන්ට ඔබ වහන්සේ දුන්න අනුග්‍රහය ගැන අපි ඔබ වහන්සේට ස්තුති කරන්නෙමු. යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේගේ සදාකාල වචනේ ඉදිරියේ සිටින අපි ආඥා කරනවා ස්වාමිනේ. ඔබ වහන්සේගේ ආරක්ෂාව, ඔබ වහන්සේගේ සැපවීම, ඔබ වහන්සේගේ පොරොන්දු සමග ඔබ වහන්සේගේ අභිමුඛත්වය මත සිටින්නට අප සියලන්ට ඔබ වහන්සේම උපකාර කළ මැනව. ස්වාමිනේ ඔබ වහන්සේගේ අභිමුඛත්වය අපේ නැත්මෙන්නව කිසිදු කාරණයකට අත නොගසා. ස්වාමිනේ ඔබ වහන්සේගේ අභිමුඛත්වය මත නිරතුරුව රැඳෙන පිණිස ඔබ වහන්සේගේ උපකාර අප සියලන් කෙරේ තබන්න කියලා අපි යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේට යාඥා කර සිටිනවා. යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වාමිනේ මේ වචනයට විරුද්ධව උසස් මෙන්නට හදන අපේම සිටිවිලි කල්පනාවල් යෝජනාවල්
යේසුස් වහන්සේගේ නාමෙන් විනාශ කරමින් ඔබ වහන්සේගේ මාර්ගයේ පවතිනට අප සියලු දෙනාට ඔබ වහන්සේගේ අනුග්‍රහය කෙනෙකුන මැනව ස්වාමීනි ඔබ වහන්සේට යාඥා කරනවා දහවල් කාලයෙන් රාත්‍රී කාලයට ඔබ වහන්සේගේ මාර්ග පෙන්වීමේ අභිමුඛත්වය ඇතුව ස්වාමීනි ඉදිරියට ගමන් කරන්නට ඔබ වහන්සේගේ දූ දරුවන්ට ශක්තියද ඔබ වහන්සේගේ ආශිර්වාදයද ඔබ වහන්සේගේ අනුග්‍රහයද කෙනෙකුන මැනව ස්වාමීනි ඔබ වහන්සේගේ දාසයන් ගැන අපි ඔබ වහන්සේට ස්තුති කරමින් යාඥා කරනවා තවත් ඔබ වහන්සේගේ වචනයේ සත්‍යතාවෙන්ද ඔබ වහන්සේගේ ආත්මයන් වහන්සේ කරුණුකටගෙනද ඔව පාවිච්චි කරමින් ස්වාමීනි ඔබ වහන්සේගේ නාමයේ මහිමයට පත් කරගන්න සියලු ගෞරවය ඔබ වහන්සේට දෙමින් අපි එක්ව ඔබ වහන්සේටත් ඔබ වහන්සේගේ වචනයටත් යටත් වෙමින් ස්වාමීනි ඔබ වහන්සේට බාර වෙනවා යේසුස් වහන්සේගේ ජීවමාන නාමයෙන් ආමෙන් දැන් අපගේ පුරුදු වෙන වහන්සේගේ ප්‍රේමද ස්වාමීන් වහන්සේගේ කරුණාවද සුදාත්ම වහන්සේගේ සමීකම සහ සමාදානයද දැන් සංසදා කාලීක ඔබ වහන්සේට ප්‍රේම කරන සියලු දූ ධර්ම සමග වේවා ආමෙන් ඔබ සමට දෙව පිහිටයි